සියලු දෙනාටම සුබ උදෑසනක් සුබ දවසක් ඈ රයිට් අපි ගිය සතියේ මාතෘකාව ලිව්වා නේද රැකියා විශ්ලේෂණයේ කතා කරා මාතෘකාව ලියලා ඒක පොඩි කාරණා ටිකක් කතා කරාද නැද්ද මට කවුරු හරි අනේ කියන්න වික්මන්ඩ ගිය සතියේ ඉඳපු එක්කෙනෙක් පන්තියේ එතකොට අද කරන ලෙක්චර් එක ඉවර වෙනකොට එක්කම මම ඔයාලට PDF එකක් කිව්වා සති 4න් 4ට ලෑස්ති කරලා දෙනවා කියලා. ඒතර මුල් පාඩම් ඔක්කොම එකතු කරලා අද කතා කරන එකත් එක්ක ඔයාලට ඒ PDF එක මම arrange කරලා දෙන්නා. ඒතර අදම සම්බන්ධ වෙන අයත් ඉන්නවා කලබල වෙන්න එපා. ඔයාලට රෙකෝඩින් ටික ගන්නත් පුළුවන් ડોක්ටර් සිසිර සල්ලප්පු ආරච්චිගේ YouTube channel එක හරහා. ඒ රෙකෝඩින් ටිකක් දැන් තුනක් තියෙනවා. ඒ තුනම දාලා තියෙන්නේ. නෝට් එකත් ඔයාලට ගන්න පුළුවන්. එහෙනම් ඔයාලට ඒක ආවරණය කර ගැනීමේ ගැටලුවක් නැහැ. හරි? ඒතර අද ඉඳන් සම්බන්ධ වෙලා ඒ ටික ඉස්සරහට කරගෙන යන්න. එතකොට හැමදාම පන්තියට සහභාගී වීම වැදගත්. නමුත් යම් හේකින් වාට සම්බන්ධ වෙන්න බැරි නම් එදා දවසේ ඔයාලට රෙකෝඩින් එක බලලා ඒ දේවල් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා අනිවාර්යයෙන්ම ડોක්ටර් සිසිර සල්ලප්පු ආරච්චිගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. හේතුව තමයි එතකොට මෙහෙන් upload කරපු ගමන් ඩග්ගල ඔයාලට message එක එනවා සමාන වෙලාවට link එකම ඔයාලට එවන්න අවශ්‍යතාවයක් නැහැ එතකොට. නැත්තම් ආපහු link එක සමාලාවට එවා ගන්න බැරි වුණොත් එහෙම ඔයා හිතාගෙන video එක දාලා නැහැ කියලා. නමුත් video එක දාලා තියෙනවා. හරි? ඒ නිසා ඒක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට දාපු ගම අනිත් පැත්තේ video එක ආවා කියලා දැනගන්න පුළුවන්කම තියෙනවා. හරිද? හරි. එහෙනම් අපි මූලිකව අපි කතා කරා මානව සම්පත් කළමනාකරණය කියන්නේ මොකද්ද? මානව සම්පත් කළමනාකරණයේ වැදගත්කම කියන්නේ මොකද්ද කියලා කතා කරා. ඊගාට මම ප්‍රධාන වශයෙන් මානව සම්පත් කළමනාකරණයේ ඉතිහාසයත් කතා කරා. ඒ වගේම මානව සම්පත් කළමනාකරණයේ ප්‍රධාන කාර්යයන් මොනවද කියලා කතා කරලා ඉවර වෙලා ඒකේ ප්‍රලවණි කාරණාව රැකියා නිර්මාණය සහ රැකියා ප්‍රතිනිර්මාණය ගැන මම කතා කරලා ඉවර කළා. අද දවසේ ඒකේ ඊගාව කාරණාව තමයි මොකද්ද? तो රැකියා විශ්ලේෂණය ආසේ අපි කතා කරන්නේ රැකියාවක් විශ්ලේෂණය කිරීමට අවශ්‍ය කරන තොරතුරු ටික ඒකරාශි කරලා ඉවර වෙලා මේ තොරතුරු සම්බන්ධ කර ගනිමි. කොයි විදියටද මේ රැකියාව අපිට වැදගත් වෙන්නේ කොයි විදියටද මේක ක්‍රියාත්මක වෙන්නේ මෙන්න මේ ආදී කරුණු කාරණා ගැන කතා කරන්න තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. එතකොට මාතෘකාව ඔයාලා ලියා ගන්නවා මොකද්ද? රැකියා විශ්ලේෂණය. හරිද? එතකොට මේ රැකියා විශ්ලේෂණය අද දවසේ තුරු ඔයාලට ඉගෙන ගන්න පුළුවන් සුවිශේෂී කාරණා කිහිපයක් තියෙනවා. ඒ තමයි දැනට රැකියා කරන ඒ වගේම අනාගත රැකියා අපේක්ෂාවෙන් ඉන්න අයට ඔයාලට හම්බ වෙන පත්තින් ලිපිය ගැන ඔයාලට දැනගන්න පුළුවන්කම හම්බ වෙනවා. පත්තිමේ ලිපිය ආසි තියෙන්නේ මොකක්ද? අපි කියන රැකියා විස්තරය, රැකියා පිළිවෙතේ මේක ආසි තියෙන්නේ මොනවද කියන එක ඔයාලට අද දවසේ දැනගැනීමට හැකියාව ලැබෙනවා. ලියාගන්න මෙන්න මෙහෙම රැකියා පිළිබඳ විවිධ වූ තීරණ ගැනීම සඳහා ඔයාලගේ මයික් එහෙම ඔන් වෙලා තියෙනවා නෝ ඔෆ් කරගන්න ඈ නැත්නම් අනිත්‍යයට ඇහෙන්නේ නෑනේ. රැකියා පිළිබඳ විවිධ වූ තීරණ ගැනීම සඳහා සංවිධානයේ එක් එක් රැකියා පිළිබඳ दत्त हा तोरतु एकतु किरी में विधिमत क्रियावली है රැකියා විශ්ලේෂණයයි
DH 572 බලන්න ඔයාගේ මයික් එක ඔන් වෙලා තියෙන. एक ऑफ कर गान। एक नंबर लिया रेखिया विश्लेषण है, रेखिया विश्लेषण है संविधाने एक एक रेखिया वे राजकारी खटेतु हा वगकी राजकारी खटेतु हा वगकी हंदुना गनु लबन आतर मानव संपत् खलमना करुए कुट රැකියා විශ්ලේෂණයේ තුලි පහත ගැටලු සඳහා පිළිතුරු සපයාගත හැකිය उत्तर विश्लेषण राजकारी एक सेवकया सत्तु विय युतु दनुम कुशलता हा आकल्प हंदुना गैनीम संदहा
विशेषित उपकरण विशेषित उपकरण यंत्र सूत्र मोनवाद अन्न हंदुना गणी मोनवाद अन्न हंदुना गणी उपकरण ग्राम सेवक महत्व නගර සභාවේ කුණු ට්‍රැක්ටරේ වැඩ කරන කෙනාට හම්බ වෙන්නේ කුණු ට්‍රැක්ටරේ රියදුරෙක් නම් කුණු ට්‍රැක්ටරේ. එතකොට සවල් දෙකක් හම්බ වෙනවා කම්කරු. හරිද? කරත්තයක් හම්බ වෙනවා තල්ලු කරන්න යන කෙනෙකුට. හරි? කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ වැඩ කරනාට උදළු කැටි පිහිය හම්බ වෙනවා නේ? එතකොට ඒ ඒ අයට හම්බ වෙන දේවල්. ඔයා මානව සම්පත් කළමනාකරණයක් විදිහට ඔයා රස්සාවකට ගියොත් එහෙම එහෙම නැත්නම් මානව සම්පත් කළමනාකරණයක් නොවුනත් ආයතනික විද්‍යාග මට්ටමේ නිලධාරියෙක් වුණොත් එහෙම ඔයාට හම්බ වෙනවා කම්පියුටරයක් හම්බ වෙනවා නේද? ब्लूटूथ देख हम सामान रुपये हेटदाकर ईट पास लैपटॉप हम एक एप्पल इतने सामान लक्ष दिखाकिन मे वे पैकेज हम उपकरण टीके लक्ष दिखा मेवा हम मेवा हम पास मेवा वैडरा उपरी मे वैडरा कार्यक्षमता वैडरा मेवा आयता दिने दिने मेकवा සුපර්වයිසර්ස් ලා හොඳට හොයාගන්න පුළුවන් ගාමන් ෆැක්ටරි එකට වගේ ගියොත් එහෙම ඒ ලයින් ලීඩර්ස් ලා දාලා ඉන්නවා ඊට පස්සේ AI මේන්ටේන් වෙන්න AI සුපර්වයිස් කරන තව ලීඩර් කෙනෙක් දාලා ඉන්නවා අන්න ඒ විදිහට දාලා ඉන්නවා ආයතන වල තියෙන දැන් ආයතනේ දැන් ඔයා ගියොත් එහෙම ඉතියෝපියස් එකට ගියොත් එහෙම ඒ සහකාර ප්‍රාදේශීය ලේකම් ගාවට යන්න ඉස්සලා යම් ඩොකියුමන්ට් එකක් 3-4 දිනක් ගාවින් අස්සංගලා යන්නේ බැංකුවකට ගියොත් එහෙම චෙක් පත එක පාටම කවුන්ටරින් ඔයාට කෑෂ් කරලා දෙන්නේ ඒ ප්‍රමාණයත් එක්ක अपेक्षित कार्यपाल प्रमाण आरक्षक निर्धारित विधायक निर्धारित संबंध
මෙන්න මේ සම්බන්ධතාව තියෙනකොට කාත් එක්කද සම්බන්ධයි. දැන් ප්‍රාදේශීය ඒකමක සෞඛ්‍ය කම්කරුවා ගිහිල්ලා වුණාට සම්බන්ධතාව සමීපව තියාගන්නේ. ඒතර මෙන්න මේ ගැප් එක තීරණය වෙන්නේ මේ රැකියාව විශ්ලේෂණය තුලින් ගන්න තොරතුරුත් එක්ක. ඒතර සමීපව කටයුතු කරන්නේ කවුද? දැන් හිතන්නකෝ ජනාධිපතිවරයාත් එක්ක සමීපතාවම කටයුතු කරන්නේ අග්‍රාමාත්‍යවරයා. අග්‍රාමාත්‍යවරයාත් එක්ක සමීපතාවම කටයුතු කරන්නේ කවුද? කැබිනට් ඇමතිවරු. කැබිනට් ඇමතිවරුන්ට පස්සේ ඉන්නේ කවුද? රාජ්‍ය ඇමතිවරු. රාජ්‍ය ඇමතිවරුන්ට පස්සේ ඉන්නේ කවුද? ආණ්ඩු පක්ෂයේ ඉන්න මන්ත්‍රීවරු ටික. ඊට පස්සේ විපක්ෂයත් එක්ක කතා කරන්න පුළුවන්. එතකොට මේ අය ආසන්න වශයෙන්ම සම්බන්ධතාව තියෙන කාට එක්ක? මෙන්න මම වැඩ කරන්න ඕනේ කවුරුන්ටද? කාටද වැඩ කරන්න ඕනේ නේද? එතකොට මෙන්න මේ වගේ දේවල් මේකෙදි සැලකිල්ලට ගන්නවා. ඔයා සමහර වෙලාවට රස්සාවට ගියාට පස්සේ ඔයා රස්සාව කරනකොට ඔයා වග කියන ඉහළ නිලධාරීන් දෙතුන් දෙනෙක් ඉන්නවා වෙන්න පුළුවන්. ඒතකොට ඒ දෙතුන් දෙනාට තමයි ඔයා වග කියන්නේ. එතන ඉහා ඔක්කොටම වග කියන්න යන්නේ නැහැ නේ. ඒතකොට ඔයාලගේ ප්‍රධානියාට තමයි ඔයා වග කියන්නේ මොනවද කරන්න ඕනේ කියලා ඔයාලට කිව්වට පස්සේ ඔයා ඒ දේවල් ටික කරනවා. ඒතකොට ඒක කරන්න ඕනේ කාටද වග කියන්නේ? කවුද ඔයා යට තින්නේ? මේ ඔක්කොම දැනගන්න පුළුවන් වෙන්නේ මේක ඇනලයිස් කරවුවොත් විතරයි. හරි? එනිසා මේක පැහැදිලිව අපි එකිනෙකා අතර සම්බන්ධතා පවත්වා ගත යුත්තේ කොහොමද කියන එක ප්‍රායෝගිකව වැදගත් වෙනවා. ඒ වගේම ඔයාලා යම් දෙයක් ඉගෙන ගන්නවා වගේම ඒක ප්‍රායෝගිකව භාවිතා කිරීමටත් ඉගෙන ගන්න උත්සාහ කරන්න. දැන් පහුගිය සතියේ ඔයාලගේ ළමයි කිහිප දෙනෙක් මේ අලුත් බැච් එකට ඇවිල්ලා දැන් සති 3යි. ඒකනම් දැන් සති 3යි මේ හතරවෙනි සතිය නේ යන්නේ. එතකොට හතරවෙනි සතිය වෙනකොට මේ වෙනකොට ආයතන වල ට්‍රේනින් යන්න පටන් ගන්න තියෙනවා. එතකොට ඒ මොකක් කරාද ඒක ඇත්තටම එකෙක් මට කතා කරා උපාධිය ඉවර කරා නම් උපාධි සාධකයට එයාට රැකියාව ට්‍රේනින් එක දීලා නැහැ. හැබැයි එයා කියලා ඊට පස්සේ මම HR එකෙන් ඩිප්ලෝමා එකක් කරනවා කියලා. කරලා ඉවරත් මේ කරනවා කියලා. ඊට පස්සේ කියලා තිබුණා ඒ කරන තැනින් ලෙටර් එකක් අරන් එන ඊට පස්සේ ඔයාලට ට්‍රේනින් එක දෙන්නම් කියලා අවුරුද්දක ට්‍රේනින් එක හම්බෙලා තිබුණා පඩියකුත් එක්ක. හරිද? එතකොට ඒ කියන්නේ ඇත්තටම මේ කාලේ ඇතුළේ ජොබ් එකක් විදිහට කරගෙන යන්න පුළුවන් නේ. දැන් නම් සාමාන්‍ය 15000 20000 වගේ සැලරි එකකුත් හම්බ වෙනවා. එතකොට මම මේ කියන්නේ මේ කියන දේවල් ඉගෙන ගන්නවා කියලා ඉගෙන ගත්තා කියලා දැනගත්තාම සමහර ආයතන අපි දිහා බලන කෝණයන් වෙනස්. ඒ කියන්නේ ඉහළ මට්ටමින් බලන. ඉතින් ඒ අදාල දරුවට මම මේ ලෙටර් එක අවශ්‍ය කරන තැන් වලින් රන් දුන්නා. ඊට පස්සේ අම්ම ගියා. දැන් ඔයාලටත් මතක තියාගන්න මේක ඇතුලේ ඉන්න හැමෝටම ඒ වරප්‍රසාදේ සාමාන්‍ය ඉස්සරහම අපි ලෙටර් එකක් ඉෂුව කරේ ඔය මිඩ් එක්සෑම් එකට පස්සේ මිඩ් එක්සෑම් එක දක්වා ඉගෙන ගත්තට පස්සේ තමයි ලෙටර් එකක් ඉෂුව කරේ. නමුත් අද වෙද්දී අවශ්‍යතාවයේ මත අපිත් එක්ක තියෙන විශ්වාසෙත් එක්ක ළමයට මේ ලෙටර් එක අරන් දෙන්න තැන මම පත් කරලා තියෙනවා. ඉන්න ගැටලුවක් නැහැ. ඔයාලට ට්‍රේනින් එකක් ඕන තරගින් ඉල්ලන්න පුළුවන්, ගන්න පුළුවන්. මොකද කැම්පස් එක ඇතුලේ ඉන්න ඇයි නේ මම කියන්නේ. මේ උපාධි ඉවර කරපුවා. ඒ වගේම රැකිය අපේක්ෂාවෙන් ඉන්න ඇයි ඕන නම් දැම්මම හොයන්න ගන්නත් පුළුවන්. හොයා ගන්නත් පුළුවන් ඈ. ඒ නිසා මේක ඉස්සරහට යද්දි වාඩ මිඩ් එකෙන් පස්සේ කොහොමවත් වාඩ ලෙටර් එකක් ඉෂුව කරනවා රිසර්ච් දාලා ඒක පාවිච්චි කරන්න පුළුවන් ඉතින් ඊට පස්සේ ෆයිනල් එක්සෑම් එකෙන් පස්සේ කොහොමවත් වාඩ සාධක ටික හම්බ වෙනවා. ඒකත් එක්ක ලොකු දෙයක් කරගන්න පුළුවන්. එහෙනම් මෙන්න මේ රැකියාව අස්සේ මෙන්න මේ පෙළ ගස්වන විදිය, සම්බන්ධතාව ගොඩනගෙන විදිය, ඒවා ප්‍රායෝගිකව අපි පාවිච්චි කරන විදිය මේ සියල්ලක්ම මේක අස්සේ විශ්ලේෂණය කරනවා. ලියාගන්න මාතෘකාව රැකියාව විශ්ලේෂණ ක්‍රියාවලිය. රැකියාව විශ්ලේෂණ ක්‍රියාවලිය. දැන් රැකියාව විශ්ලේෂණ ක්‍රියාවලිය ප්‍රධාන පියවර 6කින් සමන්විතයි. හරිද? රැකියාව විශ්ලේෂණ ක්‍රියාවලිය ප්‍රධාන පියවර 6කින් සමන්විතයි. ඉතින් ඊට පස්සේ අපිට ඕකේ ඒ 6 ගැන තමයි අපිට කතා කරන්න තියෙන්නේ. විභාගයට අහලා තිබුණා ඕකේ පියවර කීයක් තියෙනවද කියලා අහලා තිබුණා. හරි? ඒ හින්දා කෙලින්ම අපි ලියාගමු නේද? ආය කරුණු 6 කියලා ලියන්න ඕනේ නැහැ. කරුණු 6ක් තියෙනවා. රැකියාව විශ්ලේෂණ ක්‍රියාවලිය ඔන්න මම දාලා තිනවා 1 2 3 4 5 6 කියලා ඊතල දාලා ගිහිල්ලා තිනවා. පැහැදිලිව දාගන්න. රැකියාව විශ්ලේෂණේ පළවෙනි එක රැකියාව විශ්ලේෂණ අරමුණු, එහෙම නැත්නම් අවශ්‍යතා තීරණය කිරීම. රැකියාව විශ්ලේෂණ අරමුණු, එහෙම නැත්නම් අවශ්‍යතා තීරණය කිරීම. දෙක ඊතලයක් දාලා ඔය තියෙන විදිහටම ලියන්න. සංවිධානයේ ස්වභාවය
संविधाने स्वभावे कमा व्यूहे हा कमा व्यूहे हा रक्षियावान पीलीबंद रक्षियावान पीलीबंद मूलिक अवबोधयक् लबागेन व्यूहे हा रक्षियावान पीलीबंद मूलिक अवबोधयक् लबागेन कथा करोटने विश्लेषण क्रम कथा कर विश्लेषण रेखिया विश्लेषण शिल्पक्रम तो रागे रेखिया विश्लेषण शिल्पक्रम तो रागे रेखिया विश्लेषण सदा रेखिया विश्लेषण दत्तुरीम कमा दत्त हा तोरतुर निर्वधिता परीक्षा किरी दत्तुरु निरवधिता परीक्षा रेखिया विश्लेषण सदा रेखिया विश्लेषण सदा रेखिया विश्लेषण सदा दत्त उपयोगी कर गणीम दत्त उपयोगी कर गणीम हा लेखन गति की ली हा लेखन गति की ली इतना वरहंगे तुले पहली उदाहरण रेखिया विस्तर हा पिरीवितरे सकास किरीम किया जो डिस्क्रिप्शन है स्पेसिफिकेशन है रेखिया विस्तरे सह पिरीवितरे गण राइट देन सरल अपने कथा करना रेखिया विश्लेषण अरुण किया मनोवाद किया कोई वगे अरुण अभी अतिकर गण रेखिया संबंधे राज्य जनाधिपति लेख जनाधिपति के पौद्योलिक परिपालन विभाग पास अनिवार्य उपाधि अवसर परिपालन विभाग मुन विषय धारा उपाधि अवसर प्रश्न परिपालन विभाग सामान्य गुरु कलाध्यक्ष अध्यक्ष विषय भार अध्यक्ष प्रादेशिक लेख तन बड़ा परिपालन सेवे प्रादेशिक लेख प्रादेशिक लेखिक्रिक्ट लेखन डिस्ट्रिक्ट के प्रधान डिस्ट्रिक्ट के अमात्यांश अमात्यांश अतिरेक लेखन अतिरेक अमात्यांश लेखन अन्े अमात्यांश लेखन पास जनाधिपति अतिरेक जनाधिपति अतिरेक पास जनाधिपति लेखन पड़ा पुड़वा जनाधिपति लेखन राज्य सेवे पुड़वा
හරිද රාජ්‍ය සේවයේ විය හැකි උපරිමයක් ඒ මං ඔය කියන කෙනා ජනාධිපති යාට හිතුමතේ පත් කරගන්න පෞද්ගලික ලේකම් නෙමෙයි ඈ හැදිලි නේද එතකොට ඒක තමයි රාජ්‍ය සේවයට පුළුවන් එතකොට දේශපාලනයේ ගියොත් එහෙම දේශපාලනයේ කාට හරි යන්න පුළුවන් උපරිම තැන තමයි අපි අද ප්‍රාදේශීය සභාවෙන් පටන් ගත්ත පළාත් සභාවට ඇවිල්ලා පාර්ලිමේන්තුවට ඇවිල්ලා නේද ඊට පස්සේ ඔය කියන ඇමති කෙනෙක් ඊට පස්සේ ආගමති කෙනෙක් කියලා ඕනම විදායක ජනාධිපති කියන තැනට යන්න පුළුවන් දේශපාලනික වශයෙන් තියෙන ඒකම භූමිකාව මේ හැම එකක් තුරම නිරූපණය වෙන්නේ මොකද්ද රැකියාව හරි හරි ඒක අනේ රැකියාවට අවශ්‍ය කරන්නේ මොන වගේ කරුණු කාරණාද කියලා තමයි අපි බලන්නේ එහෙනම් ලියාගන්න පළවෙනි කාරණාව රැකියාව විශ්ලේෂණ ආරම්භය එහෙම නැත්නම් අවශ්‍යතා තීරණය කිරීම රැකියාව විශ්ලේෂණ ආරම්භුණු එහෙම නැත්නම් අවශ්‍යතා තීරණය කිරීම හරිද දැන් මම එකතු කරන දත්ත මම එකතු කරන්නේ මොකටද කියලා බලන්න එක්ක රැකියාව නැවත නිර්මාණය කරන්න ප්‍රති නිර්මාණය කරන්න එහෙම නැත්නම් කාර්යබලවල අවශ්‍යතාවය හඳුනා ගන්නද එහෙම නැත්නම් මම මේක හදන්නේ පුහුණු අවශ්‍යතාවයක් සඳහාද දැන් ඔයාලට පේනවා මේ දවස්වල පාර්ලිමේන්තුවේ 20 වෙනි සංශෝධනයේ පිළිබඳ ගැටලුවක් ඇවිල්ලා තියෙනවා දැන් නේද එතකොට ඒක නැවත වෙනස් කරන්න ඕනේ කියලා අන්න තොරතුරු දෙන්නේ ඒක රාශි කරනවා. එතකොට මේ රැකියාව විශ්ලේෂණය තමයි ඒක කරන්නේ. මොන රැකියාව විශ්ලේෂණයද? ජනාධිපති කියන රැකියාවේ තොරතුරු ඒක රාශි කරලා ඒක වෙනස් කරන්න යනවා. විශ්ලේෂණය කරන්න යනවා. මොකක්ින්දද? එතකොට අපේක්ෂිත කාර්යඵල ඒකෙන් ඉටු වෙච්චු නැති නිසා. එතකොට දැන් ආපහු 19ට ඇවිල්ලා 19 ප්ලස් එකක් ඉන්න යන 21 විදිහට. ඉන්න යන්නේ 19 තිබ්බ ඒ බලගැන්වීම් ටික ඒක දාලා 20 අයින් වෙනවා ඒතර අහෝ සියලා යන්න තමයි යන්නේ. ඒතර ඒ කරන්නේ ඒ තනතුරට. ඒතර විදුහල්පතිගේ ගුරුවරයාගේ විශ්වවිද්‍යාල කතික ආචාර්යවරයාගේ මහාචාර්යවරයාගේ ආචාර්යවරයාගේ වෛද්‍යවරයාගේ මේ හැමෝගේම තොරතුරු ඒක රාශි කරලා ඒ දේවල් කරන්න පුළුවන්. හැබැයි මේ තොරතුරු ගන්නකොට මොන කාරණා මත පදනම්ද ප්‍රද තොරතුරු ගන්නේ කියන එක වැදගත් වෙනවා. ලියා ගන්න මෙහෙම රැකියා විශ්ලේෂණය සිදු කරන්නේ රැකියාව නැවත නිර්මාණය කිරීමටද ක්‍රමා කාර්යඵල ඇගෙීමටද පුහුණු අවශ්‍යතා හඳුනා ගැනීමටද යනාදී වශයෙන් රැකියා විශ්ලේෂණයේ මූලික අවශ්‍යතාවය හඳුනාගත යුතු අතර එම අවශ්‍යතාවයේ මත පදනම්ව රැස් කරගන්නා තොරතුරුද එකිනෙකට වෙනස් වේ. හරි. එතකොට පුහුණුව සඳහා තොරතුරු ගන්නකොට එක විදියක්, රැකියාව නැවත නිර්මාණය කරන්න ගන්නකොට තව විදියක් නේද? එතකොට ඒ කාරණාව තමයි ඔය කතා කරේ රයි ඊගොඩ දෙවැනි එක ලියා ගන්න සංවිධානයේ ස්වභාවය ව්‍යුහය රැකියාවන් පිළිබඳ මූලික අවබෝධයක් ලබා ගැනීම දෙවැනි එක සංවිධානයේ ස්වභාවය කමා ව්‍යුහය හා රැකියාවන් පිළිබඳ මූලික අවබෝධයක් ලබා ගැනීම දැන් මේකෙදි කරන්නේ
संविधान राज्य अर्धराज्य पौज्य मूल्य हेकिटमे मध्य मट्टमे पहल मट्टमे मेन मे आदि संविधान अरमुन परमार्थ अभियान विषन मिशन मेवा मेन मे सियाल अरगन तमें तुर दुर्कर ओने संविधान तुर दुर्गी मेन मे की कारण टीक लिया मेम मेहदी रखिया विश्लेषण शिवकर्ण पुद्गलया मेहदी रखिया विश्लेषण शिवकर्ण पुद्गलया संविधान प्रधान व्यापारिक कार्य संविधान प्रधान व्यापारिक कार्य कमा दर्शन दर्शन कमा मेहवर मेहवर कमा परमार्थ कमा अरमुन कमा अरमुन कमा संविधाने पवतिन रेकियावन संविधाने पवतिन रेकियावन एमेन्म एमेन्म एक रेकियावक एक रेकियावक अनेक रेकियावन समग अनेक रेकियावन समग संबंध वन्ने केसेद संबंध वन्ने केसेद जनादि मूलिक तोरतु जनादि मूलिक तोरतु मेहदी रसकर गन्ना अतर मेहदी रसकर गन्ना अतर संविधाने पिलीबंद संविधाने पिलीबंद पुलुल अवबोधिया पुलुल अवबोधिया लबा गणीम सदा लबा गणीम सदा संविधान सटहन संविधान सटहन दूरावली आदि उपयोगी करगत है किया दूरावली आदि उपयोगी करगत है किया संविधान दूरावली प्रादेश सभा बैंक कलमनाकर मूल्य कलमनाकर पारिभोग संबंध कलमनाकर संविधान अपने अवबोध लंका बैंक अवबोध महाजन बैंक कमर्शियल बैंक इतना कृषिकर्म डिपार्टमेंट එතකොට වාට සෞඛ්‍ය අමාත්‍යාංශය මේව ගත්තොත් එම වාට පුළුල්ල ඕන්න අවබෝධයක් ගන්න පුළුවන් කවුද ඉහළම නිලධාරියා කියලා ඉන්නේ දැන් අපේ රටේ හදලා තියෙන ක්‍රමවේදයත් එක්ක සෞඛ්‍ය අමාත්‍යාංශයේ ලේකම් කියන කෙනා වීම සඳහා දැන් නේද රෝහලක ගත්තට පස්සේ රෝහල අධ්‍යක්ෂක විශේෂඥ වෛද්‍යවරු යටතේ යටතේ එයා යටතේ ඉන්නේ රෝහල අධ්‍යක්ෂකයාට තමයි විශේෂඥ වෛද්‍යවරු කියන වෛද්‍යවරු ඔක්කොම ඉන්නේ එතකොට මේ රෝහල අධ්‍යක්ෂක කටයුතු කරනකොට රෝහල් අධ්‍යක්ෂක වග කියන්නේ අවසානයේ ගිහිල්ලා අමාත්‍යාංශයේ ලේකම්ට
හරිද අමාත්‍යාංශයේ ලේකම්ට වග කියන්න ඕන රෝහල් අධ්‍යක්ෂ රෝහල් අධ්‍යක්ෂකගේ යටතේ ඉන්නේ කවුද විශේෂඥ වෛද්‍යවරයෙක්ගේ ඇඟින්ද සෞඛ්‍ය කම්කරුවා දක්වා ඉන්නවා වැඩේ තියෙන්නේ එතකොට අමාත්‍යාංශයේ ලේකම් යටතේ තමයි ඔක්කොම තියෙන්නේ අමාත්‍යාංශයේ ලේකම් උළුවනමල් ඉන්නවා කාටද අටපාසෙච්ච ගමින් ගිහිල්ලා දේශපාලනය කරලා ඇමතිකම දරපු මිනිස්සයා මේකයි කියන ප්‍රශ්න නේද එතන මේ view එක හැදෙන්නේ එතනින් ඇත්තට මේ කොහෙදෝ තියෙන දේශපාලනයක් ගෙනල්ලා මෙන්න මේ විධිමත් සංවිධානයේ ඇතුළට ගෙනල්ලා තීරු తీරන ගැනීමේ ක්‍රියාවලියේ බලතල ටික අර නිකන් පල්ලේ හැංගින ඒ පිළිබඳ අවබෝධයක් නැති මිනිස්සුන්ට දීලා මේක තීරු తీරනගෙ දැන් හිතන්න සෞඛ්‍ය ශාස්ත්‍රය පිළිබඳ අවබෝධයක් නැති මිනිස්සෙ සෞඛ්‍ය අමාත්‍යාංශයේ ඇමතිවරයා කියලා පත් කරනකොට ඒ මිනිස්සයා කියන දේවල් තමයි ලේකම් මරණ ක්‍රියාත්මක වෙන්නේ ඒතකොට ලේකම් මේක පිළිබඳ අවබෝධයක් ලබාගෙන ඉගෙනගෙන උපාධි සමහර අය ඇත්තටම ඉස්කෝලේ මේ පහේ පන්තිරවත් ගිහිල්ලා නේ හැබැයි ඡන්දෙන් පත් වෙලා ඇවිල්ලා ප්‍රාදේශීය සභාවේ සභාපතියා තමයි ලොක්කා. එතකොට අර ලේකම් තුමා උළුව ළමාගම සර් කියාගෙන ගිහිල්ලා ෆයිල් එක දෙන්න ඕනේ අරියා ළමුව අස්සම් කරන්න. එතකොට එයා තමයි තීරණය කරන්නේ මේක ආ මේක හරි මේක අස්සම් කරන්න හරි මේක කරන්න. එයා තමයි උනේ. එතකොට මේවා තමයි ආර්ථිකයක් පරිහරණයටපත් වෙන රටක් පරිහරණයටපත් වෙන බලපාන සාධක. තීරු తీර ගැනීමේ ක්‍රියාවලියේ උඩින්ම ඉන්න ඕනේ ඔයාලා දන්නවා ස්ට්‍රැටජි එකත් එක්ක හොඳ දැක්මක් තියෙන මිනිස්සෙක් තමයි උඩ ඉන්නේ. ඒ නිසා අද වෙද්දි මානව සම්පත් කර්මනාකරු ඉස්සර මානව සම්පත් කර්මනාකරු විතරයි කියන්නේ. දැන් අද ස්ට්‍රැටජි වලදී මානව සම්පත් කර්මනාකරු ප්‍රයෝගී කරගනිමින් කීඳු తీර ගැනීම ක්‍රියාවලිය උඩින්ම දින දින කවුද මානව සම්පත් කර්මනාකරු. ඒ නිසා ඔයාලා දැන් ඔයාගේ තියෙන දැනුම හැකියාවන්ට වඩා නිපුණතාවයන් හැකියාවන් අනිවාර්යයෙන්ම තව තවත් වර්ධනය කරගන්න ඕන ඉදිරියට යද්දී. මොකද මේක ඔයා දැන් හදාරන උපාධියට අමතර ලබා ගන්නා වූ දෙයක් මොකද විශේෂයෙන්ම කලා උපාධි හදාරන දරුවොන්ට අද රැකියාව වෙනද පිළිගියාට පස්සේ රැකියාව ඇත්තම ලබා ගැනීමේ යම් ගැටලුවක් තියෙනවා ඒක පිළිගන්න වෙනවා අපිට හැබැයි ඒ ගැටලුවේදී මෙවැනි පාඨමාලාවක් ඩිප්ලෝමා එකක් උසස් ඩිප්ලෝමා එකක් හදාරලා තිබුණොත් එතනින් ඩග්ගාල උපාධි සාධකයේ එහෙම තියාගෙන රිංගලා යන්න පුළුවන් ඉඩකඩ මේක හරහා හම්බ වෙලා තියෙනවා ඒ නිසා තමයි බහුතරයක්ම විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ මේක අද හදාරන්නේ හරිද ඒ නිසා මතක තියාගන්න මේ view එක ඇතුලේ අපි දකින දේවල් හොඳට analyze කරලා බලන්න ඕනේ තුන්වෙනි කාරණාව විශ්ලේෂණය සඳහා රැකියා තෝරා ගැනීම දැන් ඔය රැකියාව විශ්ලේෂණය කරන එක බොහොම සරලව කරන්න පුළුවන් වැඩක් නෙවෙයි. දැන් හිතන්නකෝ 19 වෙනි සංශෝධනය ගෙනාවට පස්සේ 20 වෙනි සංශෝධනය දඩබඩ ගාලා ගෙනාවා යාලා නේ. 700 ගෙනාවට අක් ගාලා ගෙනල්ලා ඥාති හිතයිසින් ඔක්කොම අවශ්‍ය කරන දේවල් ටික ඇතුළට දාගන්න ඕනේ කියලා හිතාගෙන දඩබඩ ගාලා 152ක් හදාගෙන 20 සංශෝධනය කරා. ඒක විශ්ලේෂණය කරන්න ඉතින් හැබැයි ඔයාලා තේරෙන දේක ඉක්මනින් කරපු එකේ ප්‍රතිවිපාකය අද වෙයි. ඒ නිසා මේ රැකියාව විශ්ලේෂණය කියන එක මොනින් කරන්න පුළුවන් එකක් නෙවෙයි මේක සරල කාරණාවක්. දැන් 21 ගේනවනම් 21කට අවශ්‍ය කරන සියලු කරුණු කාරණා මේක ආස්සේ සංශෝධනය කරලා බලලා ඉවර වෙලා තමයි 21 ගේන්න ඕනේ. ඒ නිසා ලංකාවේ තියෙන විගණකාධිපතිවරයා, නීතිපතිවරයා නේද? ඊට පස්සේ පොලිස්පතිවරයා, හමුදාපතිවරයා මේ අය කවුද පත් කරන්නේ කොහොමද පත් වෙන්නේ නේද? ඊට පස්සේ අමාත්‍යාංශයක් ගත්තට පස්සේ අමාත්‍යාංශයේ අපි ගත්තොත් එහෙම අපිට පුළුවන් නම් කැබිනට් මණ්ඩලයේ එතන පත් වෙන්න පුළුවන් කැබිනට් මණ්ඩලෙට යන්න පුළුවන් අවම සුසුකම් උපාධියක් තියෙන්න ඕනේ උපාධියක් මොන ශේෂයෙන් හරි උපාධියක් හරි තියෙන කෙනෙකුට විතරයි කැබිනට් ඇමතිවරයෙක් වෙන්න පුළුවන් නැත්නම් අනිත් අයට කැබිනට් ඇමතිවරු වෙන්න බෑ කියලා කිව්වොත් එහෙම කොයි තාබ්දයක් ඒක අරහා කරන්නේ නැිනවා දැන් අද ඉන්නවා කැබිනට් මණ්ඩලයේ දැන් පත් වෙලා ඉන්න කැබිනට් මණ්ඩලයේ මං හිතන්නේ සැලකියුතු ප්‍රමාණයකටම උපාධි තියා ඒ ලෙවල් පාස් නැති අය ඉන්නවා නේද ඒක පැහැදිලි ඒකෝර මම මේ කියන එකත් එක්ක ඔයාලට තේරෙනවා රටක් ඇතුලේ රැකියා විශ්ලේෂණය කරනකොට කොයි තරම් දේවල් කරන්න ඕනේද රජයේ රැකියා විශේෂයෙන්ම මේ ඉදිරි අවුරුදු 5 ඇතුළත රැකියා විශ්ලේෂණයක් සිදු කළ යුතුමයි
සිදු කරලා උපාධිධාරියාට නියමිත වැඩ ස්ථරයේ අනිවාර්යෙන් ස්ථාපිත කරන්න ඕනේ. දැන් බලන්න රට ඇතුලේ විශ්ලේෂණය කරන බලද්දී අපිට තේරෙනවා එක එක්කෙනාට ඕන ඕන විදිහට හදාගත්ත ක්‍රමවේදයක් තියෙනවා. විදුලි බල මණ්ඩලය අර්ධ රාජ්‍ය ආයතනයක්, වෝටර් බෝඩ් එක අර්ධ රාජ්‍ය ආයතනයක්, ලංකා බැංකු රාජ්‍ය ආයතනයක්, කෘෂිකර්ම දෙපාර්තමේන්තු රාජ්‍ය ආයතනයක්, සෞඛ්‍ය දෙපාර්තමේන්තු රාජ්‍ය ආයතනයක්, ඒ වගේම පේෂණ මාර්ගික හරි ඊට පස්සේ දුම්රිය දෙපාර්තමේන්තු අර්ධ රාජ්‍ය මේ වගේව ගන්නකොට වැටුප් ස්තරය නිර්මාණය වෙලා තියෙන විවිධ විදිහට. දැන් මේක පිළිබඳව මම සංවේදනා කල්පනා කරලා ඉතුවාට කතා කරනවා. එහෙම වෙන්න බෑනේ. උපාධිධාරියෙක් ගිහිල්ලා 37500ක් වගේ වැටුපක් ගන්නකොට උපාධියත් එක්ක ලංකා බැංකුවේ ලිපිකරුවෙක් ගන්නවා ඕලෙවල් වලට ගිහිල්ලා ඒ වෙනු පාස් වෙච්ච නැති එක 120000ක්. කංජලීතික සංස්ථාව වැඩ කරන මිනිස්සෙක් ගන්නවා ලේම කෙනෙක් ගන්නවා සමානලාට 140000ක් විතර. එහෙම වෙන්න බෑ. වෝටර් බෝඩ් එකේ යන්න වැඩි පරිදි දෙන්න හරි විදුලි බල මණ්ඩලයට වැඩි පරිදි දෙන්න හරි එහෙම එකක් නෑ. මූල්‍ය ශේෂ්ඨ බැංකු කියලා එහෙම වැඩි පරිදි දෙන්න කියලා කොහෙද තීරණය කරන්නේ? ඇයි තීරණය කරන්නේ? මොන පදනමෙන්ද තීරණය කරන්නේ? මොන හැකියාවෙන්ද සැලකිල්ලට ගත්තේ? එහෙනම් මෙන්න මේවා තමයි තියෙන අස්ථාවර තත්ත්වය නේද? ඔයා උපාධිධාරී නම් ඔයා ඔයා ඔයාට ඔයා ලංකා බැංකුවට ගියත් එකයි, ඔයා ගුරුවරයෙක් වුණත් එකයි, ඔයා වෝටර් බෝඩ් එකට ගියත් එකයි, ඔයා කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ වැඩ කරත් එකයි, ඔක්කොටම සමාන ස්තරයකින් මේ දේවල් නිර්මාණය වෙලා තියෙනවා නම් ඔයා බොහොම සතුටින් කියාව කරනවා. දැන් ඔයත් එක්ක හිටපු යාළුවා ලංකා බැංකුවට ගිහිල්ලා ඔයා සමානලා කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ එම්.ඒ. කුත් කරගෙන ඉන්නවා. ඒත් වැඩක් නැහැ. මෙයාගේ වැඩකට කිට්ටුවත් කරන්නේ නැහැ නේ? එහෙම වෙන්න විශ්ලේෂණය කරලා මෙන්න මේවා අපි අනිවාර්යයෙන්ම අනාගතයේදී නිවැරදි කරගන්න ඕනේ. රයිට්. ලියාගන්න මෙහෙම රැකියා විශ්ලේෂණය සරල වූ ඉක්මනින් කළ හැකි කාර්යයක් නොවේ. ඒ සඳහා සාපේක්ෂව දිගු කාලයක් ගත වේ. එනිසා රැකියා විශ්ලේෂණය සිදු කිරීමේදී සංවිධාන අවශ්‍යතා හා රැකියාවල වැදගත්කම අනුව රැකියා ප්‍රමුඛතා ලයිස්තුවක් සකසා ගැනීම අත්‍යවශ්‍ය කරුණකි. එහිදී නිරන්තරයෙන් වෙනස්ව රැකියා සඳහා ප්‍රමුඛතාවේ ලබා දීම වැදගත්. එතකොට එනවා, අපි දන්නවා සමහර රැකියා තියෙනවා වේගයෙන් වෙනස් වෙනවා. දැන් ටයිප් සෙටින් තිබුණා කියලා කියන්නේ ඉස්සර ටයිප් රයිටරයක් පාවිච්චි කරපු එක අද පරිගණකයේ පාවිච්චි වෙලා තියෙනවා නේද? අද ට්‍රාන්ස්ලේට් කරනකොට වෙනම ට්‍රාන්ස්ලේටර් කෙනෙක් ඉස්සර පාවිච්චි කරා. අද ඇප්ස් ඇවිල්ලා තියෙනවා, ඒවා පාවිච්චි කරන්න පුළුවන්. මම සිංහලෙන් කියන එක ඉංග්‍රීසියෙන් ඇහෙන්නේ, ඉංග්‍රීසියෙන් කියන එක සිංහලෙන් ඇහෙන මට්ටමට අද තාක්ෂණය දියුණු වෙලා තියෙනවා. දැන් ඕක ලෝක සංවිධානයන් හි විවිධ සමුළු වලට ගියාට පස්සේ අපිට ඒකෙන් තාක්ෂණය දැක ගන්න පුළුවන්. දැන් අපේ සමහර
දේශපාලඥයන් ගිහලා සිංහලෙන් කතා කරා. එතකොට AI ට ඒක ඉංග්‍රීසියෙන් ඇහෙනවා. තමන්ගේ භාෂාවට ඒක හරව ගන්න පුළුවන්. එතකොට ඒ භාෂාවන්ගෙන් කියනකොට තමන්ගේ භාෂාවට හරව ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේවා තාක්ෂණයත් එක්ක දියුණු වෙලා තියෙන. ඉතින් මේ වගේ දේවල් එක්ක යද්දි රැකියාවන් වෙනස් වෙනවා. ඒ රැකියාවන් වෙනස් වීමේදී ඒවා පිළිබඳව වැඩි අවධානයක් යොමු කරන්න ඕනේ. ඊගොඩ ඔන්න ඔය හතරවෙනි කාරණාව. ඔන්න හතරවෙනි කාරණාව වාස්තිය අපිට බොහෝ කරුණු කාරණා කතා කරන්න සිද්ධ වෙලා තියෙනවා. ලියාගන්න රැකියාව විශ්ලේෂණ ශිල්ප ක්‍රම, වෙනතා ශිල්ප ක්‍රමයේ තෝරා ගැනීම. රැකියාව විශ්ලේෂණ ශිල්ප ක්‍රමය job analyze methods නේද? වෙනතා techniques. රැකියාව විශ්ලේෂණ ශිල්ප ක්‍රමය, වෙනතා ශිල්ප ක්‍රම තෝරා ගැනීම. රැකියාව විශ්ලේෂණය සඳහා අපි යනකොට රැකියාව විශ්ලේෂණය සඳහා මේ තොරතුරු ඒකරාශි කරගන්නකොට කොයි වගේ ශිල්ප ක්‍රමයක්ද පාවිච්චි කරන්න ඕනේ කියලා තීරණය වෙන්නේ අපේ තියෙන මූල්‍ය හැකියාවයි සංවිධාන ස්වභාවය අනුව තමයි තීරණය වෙන්නේ. හරි? එතකොට අපිට ගැලපෙන්නේ කොයි වගේ එකක්ද? කොයි වගේ ක්‍රමවේදයක් අනුව මේක විශ්ලේෂණය කළොත් හොඳයිද? නේද? දැන් ජනාධිපති කාර්යසාධන බලක අපි හිතමු. බලන්නකො යන වියදම් කොච්චරද කියලා නේද? එතකොට ජනාධිපති විමර්ශනය ජනාධිපති විමර්ශනයක් දානවා. ජනාධිපති විමර්ශනයක් දාපුවම මේකේ ඉන්න මාචාර ආචාරවරු දැම්මම එයාට විශාල පඩිකවන්න. කන බොන එක බලන්න ඕනේ. සමාජාලාවේ විදේශ රටවල වලට යවනවා. ඒකල තොරතුරු ඒක රාශි කරනවා. එතකොට මේවට විශාල වියදමක් යනවා. එතකොට අපි එන යමක් පිළිබඳව විශ්ලේෂණය කරනකොට අවබෝධයෙන් යුක්තව තමයි ඒක කරන්න ඕනේ. මට මතකයි විවස්ථා සංශෝධනයේ සම්බන්ධයෙන් තොරතුරු ඒක රාශි කරා රට පුරා තැන් තැන් වල අරගෙන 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 නේද මහා වියදමක් දැම්මා. කෝටි ගාණක් වියදම් කරලා අන්තිමේදී 20ක් කියලා ගෙනාවේ ඒ ඇයිගේ අවශ්‍යතාවයන් ටික ඉක්ම වෙන විදිහට විතරයි ගෙනත් තිබේ. අර මිනිසුන්ගෙන් ගත්ත අදහස් ජනගත වෙච්ච අදහස් ඒක ASCII නෑ නේද? එහෙම වෙන්න බෑ. මූල්‍ය හැකියාවසහා ඒ ශක්තියින් එක ගලපලා අවශ්‍යතාවය මත පදනම්ව අපිට පුළුවන් පල්ලෙහා දක්වන ලද ඒ වගේ එකක් හරි දෙකක් හරි හොයා ගන්න පුළුවන්. මෙතනදී අපි බලාපොරොත්තු වෙන්නේ රැකියාව කරන කෙනාට තියෙන දැනුම හැකියාව කොයි වගේද කියලා අපි හොයලා බලාගන්න බෑ. විශ්ලේෂණය කරද්දී නේ දැන් හිතන්නකෝ උපාධි දාන ඉන්නේ ඉස්සර කෙලිම උපාධි රැකියාව දුන්නාට දැන් මතක තියාගන්න උපාධියට එකපාරටම රස්සාව දෙන්නේ නැහැ. දැන් උපාධියත් එක්ක සාමාන්‍ය දැනුම සහ වෘත්ති පරීක්ෂණ පේපර් එක. පේපර් දීලා වැඩිම ලකුණු ගන්න ආයෙ chance එක දෙනවා නේද? එතකොට මොකද හේතුව ඔක්කොම දෙන්න විදියක් නැහැ. එතකොට තෝරගන්නකොට යම් කිසි හැකියාවන් දක්ෂතාවයන් දිහා බලලා ගන්න තැනට ඇවිල්ලා තියෙන. ඒ නිසා තමයි මම කිව්වේ උපාධියට අමතරව තව යමක් තියෙන්න ඕනේ කියලා. දැන් පහුගිය කාලේ මේ ඩිප්ලෝමා එක හදාරපු අයට හම්බෙච්ච ලොකුම වාසිය තමයි උපාධිධාරීන් රැකියාව සඳහා බඳවා ගැනීමේදී උපාධිධාරීන් විශාල ප්‍රමාණයක් කිටේ එකේ යම් සීමිත ප්‍රමාණයක් තමයි අතුලට ගත්තේ. එතකොට ඉන්ටර්වයුව කරද්දී ඉන්ටර්වයුව එකේදී උපාධි සහතිකයත් එක්ක මේ ඩිප්ලෝමා සහතිකය අරන් ගියාට පස්සේ උපාධි සහතිකය ලකුණු පහක් දෙනකොට මේ ඩිප්ලෝමා එකට ලකුණු තුනක් දුන්නා. ඉතින් ඒ නිසා මේ ඩිප්ලෝමා එක කරපු සියලුම සිසුන් අන්තිමේදී ඉන්ටර්වයුව එක අස්සෙන් අතුලට යන්න ඉඩකඩ හම්බුණා. මොකද අතිරේකව ලකුණු තුනක් හම්බුණානේ. හිතා ගන්න බැරි විදිහට නේද? ඒතකොට ඒ නිසා යම් අවස්ථාවකදී මේවා ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියලා තීරණය වෙනවා. එතකොට අපි ඒ ඒ සංවිධාන ස්වභාවය දිහා බලලා අපිට අවශ්‍ය කරන ක්‍රමවේදය අපි තෝරගන්නවා. හැබැයි ක්‍රමවේදය තෝරගන්නකොට අනිවාර්යයෙන්ම මේ නිපුණතාවයන් හැකියාවන් තියනවද නැද්ද කියලා බලන ශිල්පීය ක්‍රම මොනවද කියලා අපි හොයලා බලනවා. ඉන්ටර්වයුව එක මම ඉන්ටර්වයුව එකේ ඉන්නකොට ඔයාලා ඉන්ටර්වයුව එකට ආවොත් එහෙම ඔයාගේ සහතිකයේ තියෙන දේවල් ටික ඇත්තටම ඔයාලා තියනවද කියලා මම පරීක්ෂා කරලා බලනවා අනිත් අයට වඩා වෙනස් විදිහට. නේද? දැන් මට සමහර ආයතන වලින් ඇවිල්ලා කියනවා ඉන්ටර්වයුව එකට එන්න කියලා. එතකොට මම අහනවා ඉන්ටර්වයුව එකට මම එන්නම් මට පැය කීයක් ඉන්ටර්වයුව බෝඩ් එකේ ඉඳ ගන්න ඕනේ කියලා. මොකද සමහරවිට එයා කියනවා පැය 3ක් සර්ටි ඉඳ ගන්න වෙනවා ඉන්ටර්වයුව බෝඩ් එකේදී. මෙන්න මේ අය තමයි ඉන්ටර්වයුව කරන්න තියෙන්නේ කිව්වම ඊට පස්සේ මගෙන් අහන දේ තමයි ඒ සඳහා අය කරන ගාස්තු කියන සමානලාවට කියන රුපියල් ලක්ෂයක් වෙන්න පුළුවන් එකමාරක් වෙන්න පුළුවන් දෙකක් වෙන්න පුළුවන් නේද? සමානලාවට 5000ක් වෙන්නත් පුළුවන්. හරි? එතන ගියා මෙයා නම් වෙන්නේ නැති වෙයි සමානලාවට. ඒතකොට රුපියල් ලක්ෂයක් මට ගෙවනවා නම් පැය 3ක් මම ඉඳගෙන ඉන්නකොට මම දැනගන්න ඕනේ රුපියල් ලක්ෂයට සාධාරණ ඉටු කරන්න නේද? ඒතකොට මගේ තියෙන දැනුම හැකියාවන් පාවිච්චි කරලා හොඳම කෙනා මේ ආයතනයේ ආරම්භ දෙන්න මම උත්සාහ කරන්න ඕනේ. ඒතකොට මම
මම පෙරට වඩා මගේ ස්ට්‍රැටජි පාවිච්චි කරලා දක්ෂයාම මම ෆිල්ටර් කරලා අරන් දෙන්න උත්සාහ කරනවා. එතකොට අන්න ඒ වගේ රැකියාව විශ්ලේෂණයේදී මේ මේ සේවකයාගේ මේ මේ දක්ෂතා තියෙනවද නැද්ද කියලා ඇත්තටම හොයලා බැලීමක් මේක ඇස්සේ කරනවා. රයිට්. ලියාගම මෙහෙම රැකියාව විශ්ලේෂණ අරමුණු රැකියාව විශ්ලේෂණ අරමුණු හා සංවිධානයේ මූල්‍ය හැකියාව අනුව සංවිධානයේ මූල්‍ය හැකියාව අනුව සංවිධානයකට පහත සඳහන් රැකියාව විශ්ලේෂණ ක්‍රමවලින් එකක් හෝ කිහිපයක් තෝරාගත හැකිය හරි ඕකේ පළවෙනි එක ලියා ගන්න කාර්ය ඉන්වෙන්ටරි විශ්ලේෂණය කාර්ය ඉන්වෙන්ටරි විශ්ලේෂණය कार्य इन्वेंटरी विश्लेषण है पर देन ओके नी ගොඩාක් වෙලාවට මේකෙන් තමයි බලාපොරොත්තු වෙන්නේ ඒ අදාළ සේවකයාගේ දැනුම් හැකියාවන් කුසලතාවයන් මොනවාද කියන එක පැහැදිලිව හඳුනාගන්නේ ඕකේ. ඒතකොට ඕක කරන විදියයි ඔක්කොම ඕකේ තියෙනවා. නමුත් කෙටියෙන් මෙන්න මෙහෙම ලියාගමුකෝ. ලියාගන්න මෙහෙම මෙහිදී රැකියාව සාර්ථකව ඉටු කිරීම සඳහා සේවා දායකයන්ට තිබිය යුතු දැනුම කුසලතා හා ආකල්ප දැනුම කුසලතා හා ආකල්ප මොනවාද යන්නේ හඳුනා ගැනීම සිදු කරයි මේදී සම්මුඛ පරීක්ෂණයක් මගින් රැකියාවේ කාර්යයන් හඳුනා ගන්නා අතර දෙවනුව සමීක්ෂණ ක්‍රම භාවිතා කරමින් එක් එක් කාර්ය වැදගත්කම හඳුනා ගනි අවසානයේ දැනුම කුසලතා හා ආකල්ප
නියාසයක් ගොඩනගනු ලබයි. මෙම නියාසය මගින් එම නියාසය මගින් රැකියාවක අන්තර්ගත එක් එක් කාර්ය සඳහා අදාළ සේවාදායකයා සතු විය යුතු දැනුම කුසලතා හා ආකල්ප හඳුනා ගනි मेहम तरवादार लिया है उदाहरण आप गमु मेहम निष्पादन आयतनेक निष्पादन आयतनेक निष्पादन अंशे सुपरीक्षक रेखिया वक्सदा निष्पादन अंशे सुपरीक्षक रेखियावक्स हा गुडनगन लद देनुं कुशलता आकल्प नियासयक् पहतवे දැන් මේ නියාසය ගොඩනගන්න යනකොට අපි මේ නියාසය ගොඩනගනකොට ගොඩනගන්නේ මෙන්න මේම හරිද දැන් එක එක සේවකයා ගත්තොත් එහෙම මේ අදාළ කාර්යයන් ටික මෙතන තියෙනවා හරිද කාර්ය එතකොට මේ කාර්යයන් වලට අදාළව අපිට පුළුවන් මේ සේවාදායකයි ගති ලක්ෂණයන් ටික හොයාගන්න හරි සේවාදායක ගති ලක්ෂණ එතකොට ගති ලක්ෂණ ගද්දි මේක කීපයක් අපිට බෙදාගන්න गति लक्षण अभी सेवादायक आगे उपदेश पिलिपदी में है किया उपदेश पिलिपदी में है किया कोहमद सेवादायक आगे मातक है कोहमद सेवादायक आगे වාචික හැකියාව කොහොමද වාචික හැකියාව කොහොමද ලිඛිත හැකියාව කොහොමද කියලා අපිට බලන්න පුළුවන් එතකොට දැන් කාර්යයන් අපි ගත්තොත් එහෙනම් මෙහෙම කාර්යයන් අපි 6ක් 7ක් 8ක් විතර ගන්න පුළුවන් මේ ඒ කාර්යයට අදාළව ලකුණු දෙනවනේ අපි අන්නේ ලකුණු දෙනවා කියලා කියන්නේ පරිමාණ අගයන් අපි ගත්තොත් එහෙම පරිමාණ අගයන් දැන් මේ පරිමාණ අගයන් අපි ගත්තොත් එහෙම පළවෙනි එක අපි ගත්තොත් එහෙම 1 කියලා කියන්නේ ඉතා අඩු හරිද ඉතා අඩු देख मध्यम එක තමයි පාවිච්චි කරන ක්‍රමවේදයක් එක තමයි තීරණය වෙන්නේ හරිද එතකොට ඉතින් ඉස්සල්ලාම අපිට වැදගත් වෙනවා මේකේ පරිමාණ අගයන් මොනවද කියලා හඳුනා ගන්න එක ලියා ගන්න පරිමාණ අගයන් ටික පරිමාණ අගයන් ඔන්න මන් දැම්මා පරිමාණ අගයන් පරිමාණ අගයන් එක කියලා කියන්නේ ඉතා අඩුයි පරිමාණ අගයන් देखा मध्यम
තුන ඉතා ඉහළයි. හතර අඩුයි. පහ ඉහළයි. හරිනේ? ඉතා අඩුයි මධ්‍යමයි ඉතා ඉහළයි අඩුයි ඉහළයි. දැන් මෙන්න මේක තමයි ගොඩනගන න්‍යාසය. මේ න්‍යාසයේ තොරතුරු ටික හරියට ඔය විදිහටම දාගන්න රැකියා කාර්යයන් 8ක් තියෙනවා. සේවාදායක ගති ලක්ෂණ මම අදාලා තියෙනවා 1යි 2යි 3යි 4යි 5යි 6යි දාලා තියෙනවා. හරි. රැකියා කාර්යයන් දැන් මම මේ පැත්තේ සේවාදායක ගති ලක්ෂණ ටික දැම්ම මේක. එතකොට ඒ කාර්ය ලියාගන්න ඉඩ තියෙනවා. ඊට පස්සේ අරවට හම්බෙන ලකුණු ටික දාගන්න ඕනේ. ඒක පොතේ ලියාගන්න ඕනේ ටික දීලා තියෙනවා. මොකද්ද? ගණිතමය තර්කණය, විශ්ලේෂණ හැකියාව, උපදේශ පිළිපැදීමට ඇති හැකියාව, මතකය, වාචික හැකියාව, ලිවීමේ හැකියාව. චාට් එක දාගන්න. චාට් එක දාගන්න. विश्लेषण है क्या उपदेश में है क्या मत के वाचिक है क्या लिखित है क्या हरी कार्य निवेदी कार्य अनुपिरिवल हंधुना गणीम सदा निवेदी कार्य अनुपिरिवल हंधुना गणीम सदा निष्पादन कार्य लेखन समालोचने की निष्पादन कार्य लेखन समालोचने की ओक संधा लकुन देंड पुलवाट पहद तुनद देखद हतरद की देंड पुलवा ए ए कार्य दी मेन में हाइट आधार और एट लकुन देंड पुलवा तो अवसान है अभी मानो पुलवा लकुन वाले बैठी वाला पुलवा आ रहा है ना ये अभी अपेक्षा करना मट्ट मानो या कुछ उन दिन क्या दिन करने पुलवा देवरी कार्य ගැටළු සහගත කාර්ය හඳුනා ගැනීම සහ ගැටළු සහගත කාර්ය හඳුනා ගැනීම සහ නිවැරදි කිරීමේ ක්‍රියාමාර්ග ගැනීම ගැටළු සහගත කාර්ය හඳුනා ගැනීම සහ නිවැරදි කිරීමේ ක්‍රියාමාර්ග ගැනීම वार्ता सटाम पवत्ता के नियम लोक सटाम रिकॉर्डिंग रिकॉर्ड को हमें संबंधी वार्ता सटाम पवत्ता के नियम वार्ता सटाम पवत्ता के नियम वार्ता सटाम पवत्ता के नियम अखंड निष्पादन क्रियावलिया सदा अखंड निष्पादन क्रियावलिया सदा अमुद्रव्य अणुं किरी ईगायक
කාර්ය පැවරුම් ලේඛන සැකසීම කාර්ය පැවරුම් ලේඛන සැකසීම කාර්ය පැවරුම් ලේඛන සැකසීම ඊගායක පාරිභෝගිකයන්ගේ ඇනෝ පාරිභෝගිකයන්ගේ ඇනෝ ලබා දිය හැකි කාල සීමා ලබා දිය හැකි කාල සීමා තීරණය කිරීම ඊගායක අනාගත පාරිභෝගිකයන්ගේ ඇනෝන් සඳහා අනාගත පාරිභෝගිකයන්ගේ ඇනෝන් සඳහා නිෂ්පාදිතයන්ගේ ප්‍රමාණවත් භාවය නිෂ්පාදිතයන්ගේ ප්‍රමාණවත් භාවය තීරණය කිරීම ඊගායක පාරිභෝගික ඇනවුම් ලේඛන පවත්වාගෙන යාම හරිද එතකොට මේ වගේම ඔයාට පුළුවන් ග්‍රාම සේවක පත්වීමක් දෙන්න නේද එතකොට සෞඛ්‍ය කම්කරුවෙක්ගේ පත්වීමක් දෙන්න රියදුරෙකුගේ පත්වීමක් දෙන්න දැන් රියදුරෙකුට ගණිතමය හැකියාව උච්චාර කෝණ වෙනවද නේද වඩු කාර්මික ශිල්පේ ගුරුවරේ තොර ගුරුවරයා බදව ගන්නකොට ඒ විෂය සම්බන්ධයෙන් දැන් බෞද්ධ ශිෂ්ටාචාරය සිංහල වගේ විෂයන් ගැන හදාරනකොට ගණිතමය තර්කණය සහ ඒ වගේ දේවල් පිළිබඳව ලොකුවට බලන්නේ නැහැ නේද හැබැයි කෙමිස්ට්‍රි හරි ෆිසික්ස් හරි ඒවා උගන්වන්න යනවා නම් ඒ සම්බන්ධයෙන් ලොකු ඒ ගණිතමය වශයෙන් තියෙන දැනුම හැකියාව පාවිච්චි කරන්න වෙනවා බලන්න වෙනවා එතන මෙන්න මේ වගේ දේවල් ඕනම රැකියාවකට අදාළව ඔයාට තීරණය කිරීමේ හැකියාව තියෙනවා හරි දෙවනි එකට යන් අපි ඔන්න එහෙනම් මම ඕක ඔතනින් කතා කරලා ඉවර කරනවා මොකද ඉන්වෙන්ටරි ක්‍රමය ඉවරයි හරි ඉන්වෙන්ටරි ක්‍රමය ඉවරයි දෙවැනි එක තමයි සිද්ධි අධ්‍යයන ශිල්ප ක්‍රමය හැකියාව විශ්ලේෂණ ශිල්ප ක්‍රමය යටතේ දෙවැනි එක තමයි සිද්ධි අධ්‍යයන ශිල්ප ක්‍රමය සම්නෝ මෙහෙම ලියාගමු එක් රැකියාවේ චර්යාත්මක විස්තරයන් මැනවින් හඳුනා ගැනීම සඳහා මෙම ක්‍රමයේ යොදා ගනී මෙහිදී එක් රැකියාවේ අන්තර්ගත සිද්ධි හඳුනාගත් පසු එම එක් සිද්ධිය සඳහා විශිෂ්ටයි සලන් කියලා කියන්නේ විශිෂ්ටයි හොඳයි ගුඩ් සතුටුදායක සැටිස්ෆැක්ෂන් අපි ඔගේ සැටිස්ෆැක්ෂන් කියලා කියන්නේ නේද? තෘප්තිය කියලා අදහස් වෙනවා. දුර්වලයි poor. ඊගායක ඉතා දුර්වලයි very poor. වසයෙන්
ප්‍රමිත පරිමාණ සඳහා ප්‍රමිත පරිමාණ සඳහා සංඛ්‍යාත්මක අගයන්ද සංඛ්‍යාත්මක අගයන්ද ආරෝපණය කළ හැකිය දැන් ඔය කේස් ස්ටඩීස් කියන වෙනමම කතා කරනවා නේද ඔයාලගේ සෙකන්ඩ් පේපර් එකේ නැත්නම් ෆයිනල් එක්සෑම් එකේදී කේස් ස්ටඩීස් කියන වෙනමම තියෙනවා සිද්ධි අධ්‍යයනය ගැන එතකොට ඒක ෆයිනල් එක්සෑම් එකේ ප්‍රධාන ප්‍රශ්නයක් විදිහට එනවා අනිවාර්ය ප්‍රශ්නයක් විදිහට එනවා සිද්ධි අධ්‍යයනය සම්බන්ධයෙන් අපි එතනදී කතා කරනවා පැහැදිලිවම එතකොට ඔයාලගේ සිද්ධි අධ්‍යයනය මානව සම්පත් කළමනාකරණයේ අනපනත් මේ ආදී කොටගත් සියලුම කරුණු කාරණා ඇතුළත් කරලා මේ පොතක් තියෙනවා මම කියේ මේ මම විසින් ගොනු කරනවාද කරුණු කාරණා ඇතුළත් කර පොතක් තියෙන මානව සම්පත් කළමනාකරණයේ ඒතර මේ පොත මිඩ් එක්සෑම් එකෙන් පස්සේ මම ඔයාලට මේකේ PDF එකක් ඔයාලගිට ලැබෙන්න සලස්වනවා ඒතර ඔයාලා මේකේ print එකක් අරගෙන තියාගන්න ඕනේ මේකේ සාමාන්‍ය කොළ 102ක් විතර වගේ තියෙනවා හරිද ඒතර ඔය සිද්ධි අධ්‍යයනයේ කේස් ස්ටඩීස් කියන්නේ මේකේ පැහැදිලිව කේසස් කීපයක් ගැන කරුණු කාරණා ඇතුළත් කරලා දිනා ඒක සාමාන්‍ය ගත්තොත් දැන් පරිපාලන විභාගයෙන් ලියන්න පුළුවන් මට්ටමේව පරිපාලන විභාගයේ තියෙන කේස් කීපෙකුත් මේකේ අන්තර්ගත කරලා තියෙනවා හරි right ඊළඟට තුන්වෙනි එකට යන්න අපි තුන්වෙනි එක රැකියා කාර්ය විශ්ලේෂණි රැකියා කාර්ය විශ්ලේෂණි හරි මේක ඇමරිකාවෙන් තමයි හොයන්නේ. ඒතර ඇමරිකාවේ මේ කම්පෝර් දෙපාර්තමේන්තුව හරහා සේවකිය වැඩ කරනකොට ඔවුන් වැඩ කරන දිහා බලලා තොරතුරු ඒක රාශි කරගත්තා. මේ තොරතුරු ප්‍රධාන වශයෙන් දත්ත මිනිසුන් සහ දේවල් කියලා ගත්තා. දත්ත මිනිසුන් දේවල්. අපි කියන්නේ මොනවද කියලාද? data නේද? ඊට පස්සේ මිනිසුන්ට අපි කියනවා people. එතකොට things දේව. හරිද? එතන මෙන්න මේ විදිහට කරුණු කාරණා ඒක රාශි කරලා ඇමරිකාවේ කම්පර් දෙපාර්තමේන්තුව ප්‍රධාන සිටියන් තුනක් ඔස්සේ රැකියාවන් 30,000ක තොරතුරු විශ්ලේෂණය කරලා තියෙනවා. රැකියා 30,000ක් වගේ ප්‍රමාණයක් විශ්ලේෂණය කරලා තියෙනවා. දැන් බලන්නකෝ අපේ රටේ ඔයාලට කිව්වොත් එම රැකියා කීයද තියෙන්නේ? ප්‍රාදේශීය ලේකම් හිටියට පස්සේ එයාට පස්සේ චීෆ් ඇකවුන්ටර් කෙනෙක් ඉන්න ඔය විදිහට ගත්තට පස්සේ 10ක් 15ක් තියෙන්නේ නේ. ඒ අදාළ. එතකොට බැංකු ශේෂ්ත්‍රය වුණත් එහෙමයි කීපයයි කියන්නේ. නමුත් ඒ රටවල් වල ඒ අමාත්‍යාංශයත් ඒ සමාජලාවට කැටගරි කරලා ගත්තට පස්සේ මේක 30,000ක් විතර රැකියා තොරතුරු. දැන් මම දන්න විදිහට ලංකාවේ රාජ්‍ය සේවයේ යන්නේ 6 6 වෙනි ශ්‍රේණියේ 6 වෙනි පන්ති. 6 වෙනි ශ්‍රේණියේ 5 4 3 2 1. ඒතර මේ 6 වෙනි ශ්‍රේණිය ඉවර වෙනකොට මෙයා එනවා මොන ශ්‍රේණියටද? 5 ශ්‍රේණියට. 5 ශ්‍රේණිය මෙයාට එන්න වෙනවා ආයේ පහේ පහ පහේ හතර පහේ තුන පහේ දෙක පහේ එක ඊට පස්සේ මෙයා එනවා කීයටද හතරට එතන හතරේ හතරෙන් පටන් ගන්න හතරේ තුන හතරේ දෙක හතරේ එක එතන මෙයා ඊගොඩ එනවා කීයටද තුනේ තුනට තුනේ දෙක තුනේ එක ඊගොඩ එනෝනේ දෙක දෙකේ දෙක දෙකේ එක ඊගොඩ එනවා එකට එකේ එක ඊට පස්සේ එනවා අවසාන වශයෙන් මෙන්න රාජ්‍ය සේවයේ ඉගෙනම තැන. හරි. දැන් ඔයාලගේ අම්මලා තාත්තලා ඉන්නවනම් අයියලා අක්කලා ඉන්නවනම් මේ රැකියාව රාජ්‍ය සේවයේ ඉන්නවනම් මෙන්න මේ කියන මම කිව්ව තැන් වලින් එක දින්න ඕනේ අනිවාර්යයෙන්. එයාලෙන් අහලා බලන්න කීවෙනි ශ්‍රේණියේද කීවෙනි පන්තියේද කියලා එයා කියයි. හරිද? අනිවාර්යයෙන් මේක මේ විදිහට තමයි පෙර ගිහිලා එන්නේ. ඒතකොට ඇමරිකාව තමයි මේක ගුඩ් නැගුවේ. හැබැයි ඒකේ සියලු කරුණු කාරණා මම ඔයාලට නෝට් එකක් එක්කම දෙන්නම්. මේක ඉතින් අපි සරලව මේ විදිහට ලියනවා. ලියාගන්න මෙහෙම රැකියා කාර්ය විශ්ලේෂණ ශිල්පක්‍රමය රැකියා කාර්ය විශ්ලේෂණ ශිල්පක්‍රමය ඇමරිකාවේ
කම්කරු දෙපාර්තමේන්තුව ඇමරිකාවේ කම්කරු දෙපාර්තමේන්තුව හඳුන්වා දෙන ලද රැකියා විශ්ලේෂණ ශිල්ප ක්‍රමයේ කි මෙහිදී එක් එක් සේවාදායකයා කුමක් සිදු කරනු ලබන්නේද යන්න අදාළ සේවාදායකයා රැකියාවේ නිරත වන විට නිරීක්ෂණය තුළින්ද සම්මුඛ පරීක්ෂණවලට භාජනය කිරීමෙන්ද හඳුනාගනු ලැබේ සංවිධානයේ සියලුම රැකියා විශ්ලේෂණය කර ලැබෙන දත්ත හා තොරතුරු ප්‍රධාන සිතියන් තුනක් යටතේ දක්වනු ලබයි ඒ සිතයන් තුර තමයි ඔය දීලා තියෙන්නේ තියාගන්න යටින් එක දත්ත දෙක මිනිසු people තුන දේව දැන් ඔය ඇමරිකානු කම්කරු දෙපාර්තමේන්තු ඔය කරපු වැඩේ පිළිබඳ මෙන්න මේ වගේ අදහසක් ගන්න පුළුවන් අපි. හරිද? දැන් මෙයාලා ගත්තොත් එයා මෙයාලා කියනවා මූලික රැකියාවේ මේ හඳුනා ගන්නා සංකේත කරලා ඉවරලා ඇමරිකානු කම්කරු දෙපාර්තමේන්තු මේ ආකාරයට රැකියා 30,000ක තොරතුරු විශ්ලේෂණය කරා කියලා කියනවා. හරිද? ඒතොර ඒ 30,000 අස්සේ තිබ්බ දේවල් ටික එයාලා ඩේටා විදිහට people's things මෙන්න මේ විදිහට පෙළගස්සලා තියෙනවා. හරිද?
පෙළගස්සලා එතකොට ඕනම රැකියාවකට අදාළව තොරතුරු ටික ඉක්මනින් ඒ රටේ ඕනම කෙනෙකුට ගන්න පුළුවන්. දැන් හිතන්නක මම සුපර් මාකට් එකක් ගන්න යනවා කියලා. හරි සුපර් මාකට් එකක් හරි බැංකුවක් හරි ඕනම ව්‍යාපාරයක්. එතකොට මම සුපර් මාකට් එකේ කැෂිය කෙනෙකුට දෙන්න ඕන වැටුප තීරණය කරනකොට. එයා වැඩ කරන්න ඕන කාලය තීරණය කරනකොට. මම ආයතනයෙන් හදාලා ඉන්න ඕනේ මට පුළුවන් මේ කම්පෝර්ට් දෙපාර්තමේන්තුව හදලා දෙන එකේ තොරතුරු ටික ගන්න. එයා ගත්තට පස්සේ මට පෙළගස්සලා දෙන එයාගේ රැකියාව වෙන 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 මේ දේවල් තමයි කරන්න තියෙන්නේ. තනතුරු තානාන්තර මේ තනතුරු මේක යන්නේ. වැටුප මේක වැඩ කරන්න ඕන කාලය මෙහෙම නිමාඩු මේක. විශ්ලේෂණය කරලා තියෙන. ටක් ගාලා ගන්න පුළුවන් මට තොරතුරු. දැන් අපේ දෙපාර්තමේන්තුවට එහෙම ගන්න බෑනේ අපිට අපහසු වෙන්නේ නේද? ඒ නිසා මේ වගේ රටවල් වල මේ වගේ දේවල් කරලා දිනවා අපේ රටේ මේවා කරන්න ඕනේ. හරි? ඕක පිළිබඳව තොරතුරු ටික ඔගේ තියෙනවා. මම ඔයාලට එවන PDF එකේ මේ කාරණා ටික දාලා එවන්න දැන් ලියා ගන්න ඕනේ. හරි? ඊගොඩ හතරවෙනි එකට යන්න. හතරවෙනි එක. තත්ත්ව එහෙම නැත්නම් රැකියා විශ්ලේෂණ ප්‍රශ්නාවලිය. හරි රැකියා විශ්ලේෂණ ප්‍රශ්නාවලිය ලියා ගන්න මෙන්න මෙහෙම මෙහිදී රැකියා කාර්ය විශ්ලේෂණයට සාපේක්ෂව රැකියා කාර්ය විශ්ලේෂණයට සාපේක්ෂව රැකියා කාර්ය විශ්ලේෂණයට සාපේක්ෂව ප්‍රධාන වර්ගීකරණ 6ක් යටතේ ප්‍රධාන වර්ගීකරණ 6ක් යටතේ ප්‍රධාන වර්ගීකරණ 6ක් යටතේ රැකියා මූලිකාංග 194ක් රැකියා මූලිකාංග 194ක් භාවිතා කර එක් එක් රැකියාවේ අදාළ මූලිකාංග එක් එක් රැකියාවේ අදාළ මූලිකාංග කොපමණ ප්‍රමාණයක් කොපමණ ප්‍රමාණයක් අඩංගු වන්නේ දැයි අඩංගු වන්නේ දැයි පරීක්ෂා කරන ලදී මෙහිදී රැස් කර ගන්නා තොරතුරු මෙහිදී රැස් කර ගන්නා තොරතුරු රැකියා විස්තරය හා පිළිවිතරය රැකියා විස්තරය හා පිළිවිතරය සකස් කිරීමටත් සකස් කිරීමටත් රැකියා ඇගැයීම සඳහා භාවිතා කිරීමට ඉඩකඩ හිමිවේ. දැන් මේ මෙන්න මේ කියන 194 තමයි මේකේ තියෙන්නේ. දැන් මේ බලන්නකො 35 14 49 36 19 41 ඔය ටික ඔක්කොම ගත්තට පස්සේ 194ක් තියෙනවා මූලිකම්. දැන් මේක කියන ඔය ইনফরমේෂන් ඉන්පුට් එක නේද ඒ කියන තොරතුරු එකත් එක්ක ගත්තට පස්සේ කොයි විදිහටද මේවා පාවිච්චි කරන්නේ රැකියාවේදී. ඊට පස්සේ මෙන්ටල් ප්‍රොසෙස් එක නේද මානසික වගේ කරුණු කාරණාවන් පිළිබඳව ඊට පස්සේ ප්ලෑන් කරන ඒවා ඒ වගේ කරුණු කාරණා පිළිබඳව ඊට පස්සේ යාගේ කාර්යඵල පිළිබඳව කරුණු කාරණා ෆිසිකලි කොහොමද යා ක්‍රියාත්මක වෙන විදිය වගේ කරුණු කාරණා ඒ වගේම යාගේ රැකියාව අනිත් රැකියාවත් එක්ක රිලේෂන්ෂිප් සම්බන්ධතා පවත්වාගන්නේ කොයි විදියටද එතකොට යාගේ රැකියාවේ තියෙන කන්ටෙන්ට් අපි කියන්නේ ගැටලු නේද ගැටලු වෙනකොට කොයි වගේ ගැටලුද එන්නේ සමාජීය වශයෙන් එනවා තියෙනවා ෆිසිකලි වශයෙන් එනවා තියෙනවා නේද ඒ වගේ දේවල්
මෙන්න මේ ආදී කරුණු 194ක් පෙන්වලා දීලා තියෙනවා ඔයාලා ඕකේ සවිස්තරාත්මකව ඒ වාස්තේ මම නිර්මාණය කරපු මගේ රැකියාව වාස්තේ මෙන්න මේවා කොයි විදිහට සම්බන්ධ වෙන්නේ කියලා මේකෙදි කතා කරලා තියෙනවා හරිද රයිට් ඕක අපිට ලියන්න අවශ්‍යතාවයක් නැහැ එතකොට අපි ඔය කාරණා ඔන්න ඔතනින් ඔක කතා කරා අපි ආව ඊගාව එකට නේද එතකොට ඊගාව එක කියලා කියන්නේ පස්වෙනි කාරණා ඊගාව විශ්ලේෂණය පස්වෙනි එක ලියා ගන්න මෙහෙම ක්‍රම විශ්ලේෂණය සහ චලනාද්‍යය ක්‍රම විශ්ලේෂණය සහ චලනාද්‍යය ඔය පොඩි පොඩි කාරණා අපි ටක් ගාලා ඉලී ඉවර කරගමු निष्पादन सेवा सेवादायकयान निष्पादन सेवादायकयान एक एक वेड कार्यान सदा एक एक वेड कार्यान सदा व्ययकरण व्ययकरण वेड कालयान की प्रमिति වැඩ කාලයන් හි ප්‍රමිතී හඳුනා ගැනීම සඳහා ක්‍රම විශ්ලේෂණය හා චලන අධ්‍යයනය යොදා ගනී එසේම රැකියාවල දත්ත හා තොරතුරු රැස් කිරීමටත් රැකියාවල දත්ත හා තොරතුරු රැස් කිරීමටත් නිරීක්ෂණය කිරීමටත් මේ යොදා ගනී හරිද රයිට් ඊගාවක ලියා ගන්න හය උපදෙස් දිසානති රැකියා විශ්ලේෂණ ගයිඩ්ලයින්ස් එක අපි කියන්නේ ඔරියන්ටඩ් ජොබ් ඇනලයිසිස් එක්ස්කියුස් මී සර් ඔව් සර් මේ තාම යන්නේ මේ ශිල්පීය ක්‍රම ටික නේද ඔව් ශිල්පීය ක්‍රම ටික යන්නේ ඉල්පිය ක්‍රම තියෙනවා ඕකේ 11ක් විතර තියෙනවා ඊට පස්සේ තමයි අපි පස්සේ කාරණාවට යන්නේ හයවෙනි එක උපදේශ දිසානති රැකියා විශ්ලේෂණය මම රෝමීලා කම වලින් දාලා තියෙන්නේ ලියන්නේ මෙමගින් එක් එක් රැකියාවේ राजकारी कमा खटेतु हा वगकी हंदुना गेनी मत आमतर එම රැකියාව සාර්ථකව ඉටු කිරීම සඳහා අවශ්‍ය දැනුම කුසලතා හා ආකල්ප සම්මුඛ පරීක්ෂණයක් මගින් දත්ත හා තොරතුරු රැස් කරන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ
ඊගවට හත කලමනාකරණ තනතුරු විස්තර ප්‍රශ්නාවලිය මැනේජ්මන්ට් පොසිෂන් සෙක්ෂන් කියලා තියෙනවා අපි නේද MPDQ කියලා අපි කියනවා කලමනාකරණ තනතුරු විස්තර ප්‍රශ්නාවලිය මේ කලමනාකරණ රැකියාව සඳහා යොදා ගනි දත්ත හා තොරතුරු රැස් කිරීමට දත්ත හා තොරතුරු රැස් කිරීමට ප්‍රශ්නාවලි ක්‍රමයේ යොදා ගන්න අතර ප්‍රශ්නාවලි ක්‍රමයේ යොදා ගන්න අතර විස්තරාත්මක ලෙස කලමනාකරුවන්ගේ රාජකාරී කලමනාකරුවන්ගේ රාජකාරී හා වගකීම් පිළිබඳ කලමනාකරුවන්ගේ රාජකාරී හා වගකීම් පිළිබඳ විමසා බලනු ලැබේ විමසා බලනු ලැබේ කලමනාකරණ රැකියාවන් වල රාජකාරී රාජකාරී හා වගකීම් පිළිබඳ ලේඛනයක්ද මේ තුලින් ජනිත වේ හත හේ සැලසු ලියාගන්න මෙහෙම මෙය මෙය කලමනාකරණ සේවකයන් සඳහා කලමනාකරණ සේවකයන් සඳහා බහුල වශයෙන් යොදා ගන්නා අතර රැකියා විශ්ලේෂණයේ දත්ත හා තොරතුරු සම්මුඛ පරීක්ෂණයකින් ලබා ගන්නා අතර එහිදී රැකියාවේ රාජකාරී හා වගකීම් මොනවාද යන්නත් ඒවා සංවිධාන අරමුණු වලට බලපාන්නේ කෙසේද යන්න හඳුනා ගැනීම සිදුවේ
विशेषज्ञ मंडल ताक्षणिक साक्षात्कार सभा वचन तुम लिया समान विलावट समान वचन अहम पेपर का एनिसा विशेषज्ञ मंडल ताक्षणिक सम्मेलन साक्षात्कार सभा लिया गया मेहम मेम क्रमेदी रखिया पिलीबंद मेम क्रमेदी रखिया पिलीबंद मना अवबोधयक् ऐति मना अवबोधयक् ऐति उद्गलयन्गेन समन्वित उद्गलयन्गेन समन्वित विशेषज्ञ खंडायमक् मगिन विशेषज्ञ खंडायमक् मगिन रेकिया विश्लेषण दत्त हातोरतु रेकिया विश्लेषण दत्त हातोरतु रसकरुण लबे मेम मंडलय अदाल रखियावन ही अध्यक्षी मैथी अदाल रखियावन ही अध्यक्षी मैथी ज्येष्ठ सेवादायक ज्येष्ठ सेवादायक क्षमा अधीक्षक वरुण अधीक्षक वरुण हा प्रधान कर्मणा करवांगे प्रधान कर्मणा करवांगे समन्वित समन्वित धनुम है गुरुरे गुरुबोधन विषय अदालोधन वैद्य रेकेंडोनी बाहिर पुद्गलेयकुगे हो आयतनेक सेवे लबागे बाहिर पुद्गलेयकुगे हो आयतनेक सेवे लबागे नीम अलिया गण में रेकिया विश्लेषणे सदा संविधानेट संविधानेषणे सदा संविधानेट प्रमाणवत् දැනුම් හැකියාවන් නොමැති වන්නේ නම් ඒ සඳහා බාහිර පාර්ශවයන්ගේ සේවය ලබාගත හැකිය එතකොට මේ සේවය ගන්නකොට ඒ සුදුසුකම් තියෙන ආයතනයක් තෝරලා තමයි ඒක ගන්න ඕනේ දැන් හිතන්නකෝ මට සොෆ්ට්වෙයාර් එකක් හදාගන්න ඕනේ මට සොෆ්ට්වෙයාර් එකක් හදන්න බැරි නිසා මම සොෆ්ට්වෙයාර් එකක් හදා ගන්නවා ඒ අදාළ ආයතනයත් එක්ක කතා බහ කරලා මට ගැළපෙන විදිහට right හරි ඊගා අන්තිම එක සංකලනය එහෙම නැත්නම් මිශ්‍ර සංකලනය එහෙම නැත්නම් මිශ්‍ර හරි ලියා ගන්න මෙහෙම ඊට සඳහන් ක්‍රම දෙකක් හෝ කීපයක්
ඊට සඳහන් ක්‍රම දෙකක් හෝ කීපයක් රැකියා විශ්ලේෂණ දත්ත තොරතුරු රැකියා විශ්ලේෂණ දත්ත හා තොරතුරු රැස් කිරීම සඳහා භාවිත කිරීම හරි එහෙනම් ඔන්න රැකියා විශ්ලේෂණ ශිල්ප ක්‍රම ඉවරයි ඔය අපි කතා කරේ කීවෙනි එකද හතරවෙනි එක නේද මේ ආපහු මම පෙන්වුවොත් එහෙම මේ කතා කරේ රැකියා විශ්ලේෂණ ශිල්ප ක්‍රම එහෙම නැත්නම් ශිල්ප ක්‍රම තෝරා ගැනීම ඔන්න ඒ ශිල්ප ක්‍රම අපි කතා කරා 11 කතා කරලා ඉවර කරා දැන් ඊගාවට තියෙන රැකියා විශ්ලේෂණ දත්ත තොරතුරු රැස් කිරීම හා දත්ත හා තොරතුරු වල නිරවද්‍යතාවයේ පරීක්ෂා කිරීම ඒක කීවෙනි කාරණාවද පස්වෙනි කාරණාව විදියට තමයි තියෙන්නේ හරි ඒක පස්වෙනි කාරණාව විදියට තියෙන ලියාගන්න රැකියා විශ්ලේෂණය සඳහා දත්ත හා තොරතුරු රැස් කිරීම හා දත්ත හා තොරතුරු වල නිරවද්‍යතාවයේ පරීක්ෂා කිරීම හරි එහෙනම් අපි රැකියා විශ්ලේෂණ ගත්තහා තොරතුරු ඒකරාශී කරගත්තා වගේම ඒ ගත්ත ඒවා ඇත්තටම හරියවද නැද්ද කියලා අපි හොයලා බලන්න ඕනේ. හරි ලියාගන්න මෙහෙම රැකියා විශ්ලේෂණ ශිල්ප ක්‍රමය හෝ ශිල්ප ක්‍රම රැකියා විශ්ලේෂණ ශිල්ප ක්‍රමය හෝ ශිල්ප ක්‍රම තෝරාගත් පසු තෝරාගත් පසු එම ශිල්ප ක්‍රමය හෝ ශිල්ප ක්‍රම එම ශිල්ප ක්‍රමය හෝ ශිල්ප ක්‍රම භාවිතා කර එක් ප්‍රක්‍රියාවේ රාජකාරී හා වගකීම් ආදිය මෙන්ම ඒ එක් රැකියාව අවශ්‍ය දැනුම් කුසලතා හා ආකල්ප හඳුනාගත යුතුය එසේම එහිදී රැස්කල රැකියා විශ්ලේෂණ දත්ත හා තොරතුරු වල නිර්වද්‍යතාවයේ පරීක්ෂා කිරීමද නිර්වද්‍යතාවයේ පරීක්ෂා කිරීමද සිදු කළ යුතුය හරිද දැන් එනම් අපි එනවා අන්තිම කාරණාවට මොකද්ද රැකියා විශ්ලේෂණ දත්ත හා තොරතුරු උපයෝගී කර ගැනීම සහ ලේඛනගත කිරීම ලියාගන්න රැකියා විශ්ලේෂණ දත්ත හා තොරතුරු උපයෝගී කර ගැනීම සහ ලේඛනගත කිරීම
එතකොට මෙන්න මේකේ අර්ථේ ප්‍රධාන කාරණා දෙකක් ගැන මම කතා කරන්න තිබ්බා. ඒක දෙකත් වරහන් බෙදා ගන්න මොකද්ද? රැකියා විස්තරය හා රැකියා පිරිවිතරය සකස් කිරීම. රැකියා විස්තරය සහ රැකියා පිරිවිතරය සකස් කිරීම. දැන් මම රැකියා විස්තරයට පිරිවිතරයට එන්න මේ දෙක අනිවාර්යයෙන්ම ජීවිතේ වැදගත් වන්නා වූ කාරණා දෙකක්. විභාගයට අහලා තිබුණා මේ රැකියාව විශ්ලේෂණ දත්තහා තොරතුරු ප්‍රයෝගික කරගෙන සකස් කරන ප්‍රධාන ලේඛන දෙක මොකක්ද කියලා අහලා තිබුණා නිරන්තරයෙන්. එඳ ලියා ගන්න මෙහෙම ව්‍යාපාර සංවිධාන ව්‍යාපාර සංවිධාන රැකියාව විශ්ලේෂණ දත්තහා තොරතුරු රැකියාව විශ්ලේෂණ දත්තහා තොරතුරු රැස්කල පසු රැස්කල පසු ඒවා රැකියා විශ්ලේෂණ අරමුණු ඉටු කර ගැනීමට භාවිතා කළ යුතු අතර එම රැකියා විශ්ලේෂණ දත්ත හා තොරතුරු භාවිතා කරන ප්‍රධාන ලේඛන දෙකක් පිළියෙල කරයි. පිළියෙල කරා කියලා ලිව්වේ ඒකේ ලේඛන දෙකක් පිළියෙල කරනවා. හරි, ප්‍රධාන ලේඛන දෙකක් පිළියෙල කරනවා. එහෙනම් තමයි සකස් කරන්නේ. එක රැකියා විස්තරය, ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එක, රැකියා විස්තරය. දෙක රැකියා පිරිවිතරය, ජොබ් ස්පෙસિෆිකේෂන් එක. මෙන්න මේ දෙක අනිවාර්යයෙන් වැදගත් දෙකක්. හේතුව මම ඔයාලට කිව්වා ඔයාලට පත්තිම ලිපිය කියලා හම් වෙන්නේ මෙන්න මේ රැකියා විස්තරය සහ පිරිවිතරය. ඒතර මේකේ සමාන ලක්ෂණ තියෙනවා. ඒ වගේම මේකේ අසමාන ලක්ෂණ තියෙනවා. මේ දෙක හදනකොට අපි දැන් මේ දෙක හදනවා. එතකොට විභාගයට අහලා තියෙනවා මේ දෙකේ සමාන ලක්ෂණ මොනවද කියලා අහලා තියෙනවා, අසමාන ලක්ෂණ මොනවද කියලා අහලා තියෙනවා. හරිද? එතකොට රැකියාවක් කියන්නේ මොකද්ද? අන්නේ රැකියාව අස්සේ කතා කරන පළවෙනිම එක ලියාගන්න රැකියා විස්තරේ, ජොබ් ඩිස්ක්‍රිප්ෂන්. එතකොට මේකේ පළවෙනි කාරණාව තමයි රැකියාව හඳුනා ගැනීම තොරතුරු. ඊට පස්සේ අපි ගත්තොත් එහෙම රැකියාවේ කටයුතු රාජකාරී හා වගකීම්. ඊට පස්සේ අපි ගත්තොත් මේකේ තියෙනවා රැකියාවේදී භාවිතා කරන උපකරණ. රැකියාවේදී භාවිතා කරන උපකරණ. ඊට පස්සේ අපි ගත්තොත් එහෙම වැඩ කිරීමේ තත්ත්වය. හරිද? වැඩ කිරීමේ තත්ත්වයන් කියලා මෙන්න මෙහෙම කරුණු හතරක් ඇරෙදි තමයි මේක සකස් වෙලා එන්නේ. හරි, මේක ඒතර මේක හැදෙනකොට මේක රැකියා ඩිස්ක්‍රිප්ෂන් එක, රැකියා විස්තරය. එතකොට රැකියාව හඳුනා ගැනීම තොරතුරු යටතේ මෙන්න මේවා තියෙනවා. මොනවද තියෙන්නේ? ඔයාගේ රැකියා නාමය, රැකියා අංකය, ඔයාගේ පන්තිය නැත්නම් ශ්‍රේණිය, දෙපාර්තමේන්තු ප්‍රධානියා කවුද, රැකියාවේ කටයුතු රාජකාරී වගකීම් මොනවද, ඊට පස්සේ රැකියාවේදී භාවිත කරන උපකරණ මොකද්ද, වැඩ කිරීමේ තත්ත්වය මොනවාද කියලා මෙන්න මේ කරුණු කාරණා ටික ඔයාලා මෙන්න මෙතනදී ඉගෙන ගන්න හම්බ වෙනවා. හරිද? මෙන්න මේක තමයි මම ඔයාලට කිව්ව වැදගත් කියලා.
එතකොට එතකොට මේ සඳහා බලපාන ඊගාව කාරණාව තමයි මෙන්න මේ රැකියා විස්තරය ඔයාට පත්තින් ලිපිය විදිහට හම්බ වෙනවා රැකියාවකට යනකොට. එතකොට මේක ඇස්සේ තියෙන දේවල් ඔයා දැනගෙන හිටියොත් එහම ඔයාට කිසිම දවසක ගැටලුවක් ඇති නොවන විදිහට තමන්ගේ රාජකාරිය ඉටු කරලා නිදහසේ ගෙදෙක්ටලා පාඩු ඉන්න පුළුවන් කමක් තියෙනවා. දැන් සමහර රාජ්‍ය නිලධාරීන් රස්සාව කරන්න ගිහිල්ලා මොකද වෙලා තියෙන්නේ? ඒ රැකියාව හරියට කරන්නේ නැතුව විවිධ ප්‍රශ්න දාගෙන ගැටලු සාගත තත්ත්වයකට මුහුණ දෙන්න වෙලා තියෙනවා. දැන් ඔයාලා දැක්කා ප්‍රමුඛන සිද්ධියේදී මිනිවැරුමක් විදියට දැන් අනදේච අනදීපු කට්ටියයි වෙඩි තියපු කට්ටිය ඔක්කොම දැන් උසාවිය යන යන්න ඕනේ නේද? එතකොට රැකියාවේ තිබුණු කරුණු කාරණා ආයතන ප්‍රධානියා අනදෙනකොට ක්‍රියාත්මක වෙන්න ඕනේ විදිය කොයි වගේ අවස්ථාවන් වලදී කියන මේ අවබෝධය පැහැදිලිව තිබලා තිබුණා නම් මේ වගේ ප්‍රශ්න ඇති වෙන්නේ නැහැ. ලියාගන්න මෙහෙම යම් නිශ්චිත රැකියාවක යම් නිශ්චිත රැකියාවක කටයුතු රාජකාරී වගකීම් සහ වැඩ කිරීමේ තත්ත්වයන් රැකියාවේදී භාවිතා කරන යන්ත්‍රෝපකරණ හා උපකරණ ආදී කරුණු ඇතුළත් කරමින් පිළියෙල කරන්නා වූ ලේඛනයේ ලෙස රැකියා විස්තරය හඳුනාගත හැකිය. මේ තුලින් සේවකයෙකු කළ යුත්තේ කුමක්ද? නොකළ යුත්තේ කුමක්ද? ආදිය සඳහා නිවැරදි මඟ පෙන්වීමක් දෙනු ලබයි. යටි ලියාගන්න රැකියා විස්තරයක ඇතුළත් ප්‍රධාන කරුණු පළවෙනි එක දාන්න උඩින්ම රෝම ඉලක්කම් එක කියලා දානවා නම් එහෙම නැත්නම් අයන්න කියලා දැම්මත් කමක් නෑ. අයන්න කියලා දැම්මත් කමක් නෑ. මෙතන පළවෙනිම එක තමයි රැකියාව හඳුනා ගැනීමේ තොරතුරු. ඒ අර්ථේ රෝම ඉලක්කම් 1 2 3 4 5 කියලා පළවෙනි දාන මම කියනවා. රැකියාව හඳුනා ගැනීමේ තොරතුරු. ඉස්ලාම් රෝම ඉලක්කම් 1 රැකියා නාම. මොකක්ද රැකියා නාමය? පරිපාලන නිලධාරීද, සහකාර කළමනාකරුද, ලිපිකරුද නෑ, ඒක රැකියා නාම. රැකියා අංකය employee number එක ආයතනයට ගියාට පස්සේ ඔයාට හම්බෙන employee number එක DK 45 හරි 65 හරි කියලා එහෙම number එකක් තමයි. අන්නේ number එක. තුන්වෙනි එක රැකියා පන්තිය, එහෙම නැත්නම් ශ්‍රේණිය. මම අර ඉස්සෙල්ලා කිව්වේ එකේ නේද? කීවෙනි පන්තියේ කීවෙනි ශ්‍රේණිය. ඊගායක හතරවෙනි එක දෙපාර්තමේන්තුව. එහෙම නැත්නම් ඉරක් ගාලා ඒකකය. ඔයා වැඩ කරන දෙපාර්තමේන්තුව මොකක්ද? දැන් මානව සම්පත් කළමනාකරණද, මූල්‍ය දෙපාර්තමේන්තුවද නේද? ඒ වගේ දෙපාර්තමේන්තුව එහෙම නැත්නම් ඒකකය මොකක්ද?
ඊට පස්සේ ඔයාගේ ප්‍රධානියා කවුද? ඔයාට සමීපතවම ඉන්න ප්‍රධානියා කවුද? එක වැදගත්. ඈ? ඊගොඩ ආ. ඒක තමයි ඊගව කාරණාව රැකියාවේ කටයුතු රාජකාරී හා වගකි. රැකියාවේ කටයුතු රාජකාරී හා වගකි. රැකියාවේ කටයුතු රාජකාරී හා වගකි. තුන්වෙනි එක රැකියාවේදී භාවිතා කරන උපකරණ යන්ත්‍ර සූත්‍ර සහ සම්පත් දැන් මෙතන සම්පත් කියලා කියන්නේ මිනිස් සම්පත්. දැන් සමහර ලාවට මම මගේ යටතේ සේවකයව තව දෙන්නෙක් දීලා දිනවා මට වැඩ ගන්න. එතකොට මගේ අතිරේක සම්පතක් විදිහට මට දකින්න පුළුවන් මං යටතේ සේවකයව දෙන්නේ ඉන්නවා. අන්න ඒ වගේ. ඊගායක වැඩ කිරීමේ తත්වය. හරිද? දැන් මෙන්න මේ කියන එක අපි උදාහරණයකින් මෙන්න මේ ලේඛනය හදමු. ඒ වගේ මම ඔයාලට group එකකට දානවා ප්‍රායෝගිකව මේවා වෙනස් වෙවි හදන්නේ. මේක මේ විදියටම නෙමෙයි මීට වඩා විස්තරාත්මක කරුණු කාරණා ඇතුළත් කරලා මේවා රජයේ ආයතන විසින් පිළියෙල කරලා ඉදිරිපත් කරලා තියෙනවා මම ඔයාලට පෙන්නන්න. ඒ වගේ මම ඔයාලට group එකකට දාන්න ඒවා බලා ගන්න. හරිද? සහකාර කල්පනා කරන වගේ තනතුරු සඳහා ඒක කොයි විදිහට පාවිච්චි කරලා තියෙන්නේ කියලා මම පෙන්වන්නම්. හරි ලියා ගන්න උදාහරණයක් නේද? ඇඟලුම් කර්මාන්ත ශාලාවට මානව සම්පත් විදායකේ සඳහා සකස් කරන ලද රැකියා විස්තරයක ආකෘතිය පහත වේ. හරි, එතකොට දැන් මේ හිතන්නකෝ. දැන් මම ඔයාලට දෙක කතා කරන්නේ මෙන්න මේ කරුණු. හරි, මේකේ රැකියාව හඳුනා ගැනීමේ තොරතුරු තියෙනවානේ. මේවා වෙනස් වෙන්නේ රැකියා නාමයෙන්. කවුද මේ කියන කෙනා? අපි ගත්තොත් දැන් මෙහෙම කියන්නවා මානව සම්පත් විදායක. හරිද? මෙයා රැකියා අංකේ අපි හිතුව එච්චාරෙන් 0.2 හරි 3 හරි ඔම අංකයක් දාන්න පුළුවන්. එතකොට මෙයාගේ රැකියා පන්තිය නැත්තම් ශ්‍රේණියේ අපි දාමු විදායක දෙවන පන්ති. හරි, දෙපාර්තමේන්තුව මානව සම්පත් කළමනාකරණ දෙපාර්තමේන්තුව. ඒතර මෙයාගේ ප්‍රධානියා කවුද? මානව සම්පත් මෙයා විදායකද? එහෙනම් මානව සම්පත් කළමනාකරු තමයි මෙයාගේ ප්‍රධාන. ඒතර මෙයාගේ රැකියා කටයුතු රාජකාරියා වගකීම් ගත්තොත් එයා මොනවද කරන්න තියෙන්නේ? මානව සම්පත් කළමනාකරු පවරන්නා වූ මානව සම්පත් කළමනාකරණයට අදාළ ඕනෑම කාර්යයක් ඉටු කිරීම තමයි මෙයාගේ කාර්යයන්. මෙයා පාවිච්චි කරන උපකරණයන් සූත්‍ර ගත්තොත් එහෙම පරිගණක පාවිච්චි කරන්න පුළුවන්, ප්‍රොජෙක්ටරයක් පාවිච්චි කරන්න පුළුවන්, සේවකයෝ දෙන්නෙක් පාවිච්චි කරන්න පුළුවන්, ඒ වගේ දේ. ඒතොර මෙයා වැඩ කිරීමේ தත්ත්වය, මෙයා කොයි වගේ පරිසරයක් ඇතුළේ වැඩ කරන්න ඕනේ. මෙයා වැඩ කරන්න පුළුවන් මෙයාට අපි හිතමු වායු සමීකරණය කරලද කාර්යාලයට සතියේ දින 5ක් සහ සෙනසුරාදා වරුවක් උදේ 8 ඉඳන් හවස 4 වෙනකන් මෙයා රාජකාරීවල නියත වෙන්නේ. තොර මේ කාඳ මානව සම්පත් විදායකයෙක් සම්බන්ධව තොරතුරු. ඕක ඔයාට ඕනම තනතුරක් සඳහා පිළියෙල කරගන්න පුළුවන්. හරි, එහෙනම් අපි ඕක දාගමු පැහැදිලිව.
හරි අපි ඔක පැහැදිලිව දාගමු මේක දාගන්න රැකියාව හඳුනා ගැනීම මේ තොරතුරු ටික දාන්න ඔය කිව්ව දිලෙන් විදිහටම දාගමු බලන්න රැකියාව හඳුනා ගැනීමේ තොරතුරු තියෙනවනේ ඒකේ පළවෙනි එකේ තියෙන රැකියා නාමය මානව සම්පත් විධායක හරිද ඊගොඩ රැකියා අංකය රැකියා අංකය එච්චාරෙන් බිංදු දෙකයි දෙක කියලා ඕකේ තියෙන बिंदु देखा ही देकर रेखिया पांति हेमरता श्रेणी रेखिया पांति हेमरता श्रेणी विधायक देवन पांति डिपार्टमेंट तो हेमरता एक अखिल डिपार्टमेंट हमने तय किया मानव संपद कलमनाक प्रधानिया मानव संपद कलमनाक ओके अयन मूलिक करुण वेरदी इतने तीन रेखिया वहांदुना के नहीं मैं तोड़ तुरु ने वे එතන තියෙන්න ඕනේ රැකියාවේ කටයුතු රාජකාරී හා වගකීම්. එතන ලියන්න රැකියාවේ කටයුතු රාජකාරී හා වගකීම්. ඒ අර්ථය දාන්න ඒ අර්ථය ලියාගන්න මානව සම්පත් කළමනාකරු පවරන්නා වූ मानव संपत् कलमनाकर पवरन्नावु मानव संपत् कलमनाकरनेट अदाल मानव संपत् कलमनाकरनेट अदाल ओनेम आकारेक खटेतु राजकारी हा वगकी सर आकोट से मातृकाव मुकद्द कीवे देवनी के मातृकाव तकियावे खटेतु राजकारी हा वगकी मानव संपत् कलमनाकर पवरन्नाव मानव संपत् कलमनाकरने अदाल ओनेम आकारेक खटेतु राजकारी हा वगकी मेनविन इटु किरीम वराहंगत्वे दाला तीने का अवश्य ने वराहंगत्वे दाला तीनो सेवकयो गंड कियला याट कियोत गंडोने पूनु करंड कियोत पूनु करंडोने එයාලගේ පළදායිතාවය ඇගීම් කරන්න කිව්වොත් කරන්න ඕනේ නේද ආකර්ෂණයක එහෙම තෝරා ගන්න හැම එකක්ම මානව සම්පත් කළමනාකරණයට අදාළ ටික විතරයි හැබැයි වෙන මොනවත් උතන කරන්න යන්නේ නැහැ දැන් අන්න ඕක තමයි තේරුම් ගන්න ඕනේ ඊගාව කාරණාව ඈ ඕක හොඳට තේරුම් ගන්න මොකද අපේ අයට වරදින දරක් තමයි මෙන්න මේ මෙතන මෙතන කටයුතු රාජකාරී වගකීම් ටික හරියට තේරුම් ගත්තේ නැති වුණොත් එහෙම ලොකු ප්‍රශ්න ගොඩක් ඇති වෙලා තියෙනවා ඉතිහාසයේ පුරාවටත් මම ඒවා කියන්නේ उपकरण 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 यंत्र सूत्र हासंपत
හරි එතකොට ඒව ගත්තොත් එහෙම මෙයාට තියනවා ලියන්න ස්ථීර හෝ తాවකාලික ස්ථීර හෝ తాවකාලික මානව සම්පත් පළමනාකරන සහායකයින් දෙදෙනෙක් लिपिलेखन ලියන්නේ මානව සම්පත් කළමනාකරු සහ අනෙකුත් රේකීය කළමනාකරුවන් සමග මානව සම්පත් කළමනාකරු සහ අනෙකුත් රේකීය කළමනාකරුවන් සමග අන්‍යෝන්‍ය වැඩ කිරීම ඒ කියන්නේ සුහදශීලීව ඈ බාධාවක් නොවන විදිහට අන්‍යෝන්‍යව වැඩ කිරීම वायु समने एसी का वायु समने नवीन कार्यालय रखियावेन वेडिकालय गत क्रिकेट क्रीड के ना याट वायु समने कार्यालय या අර පට්ට අවුවේ පිච්චි පිච්චි ක්‍රිකට් ගහන්න තමයි තියෙන්නේ නේද ලක්ෂ 16ක් විතර පඩියක් හම් වෙනා මාසෙට ඉතින් ප්‍රැක්ටිස් කරන්න උදේ යන්න ඕනේ දවල් යන්න ඕනේ හවස යන්න ඕනේ කණ්ඩ දිනව ප්‍රැක්ටිස් කරනවා කණ්ඩ දිනව ප්‍රැක්ටිස් කරනවා දැන් ක්‍රිකට් පාලක මණ්ඩලයෙන් කියනවා නේද ඉවිම් කරනවා ඊගාට සතියේ වැඩ කරන දිනවල සාමාන්‍යයෙන් උදේ 8 සිට සවස 4 දක්වාද උදේ 8 සිට සවස 4 දක්වාද සෙනසුරාදා දිනවල උදේ 8 සිට සවස 1 දක්වාද වැඩ කිරීම හරි ඒකල යටි ලියන්න මෙහෙම ඊට සදාන් තොරතුරු සත්‍ය හා නිවැරදි බවට සහතික කරන ඔය කොටසේ විභාගයේ ප්‍රශ්න එනවාමයි ඈ ඊට සදාන් තොරතුරු සත්‍ය හා නිවැරදි බවට සහතික කරන කවුද අදාළ සේවාදායකයාගේ අත්සන मम एक बार पत्ती में लिपिया अस्कर अदाल दिपार्थ में प्रधान आगे आत्सन इतना दिन दाणी अस्सन दान दिन दाणुत दाण अस्सन अस्सन दागन आयतन प्रधान आगे अस्सन तुयाम गागन स्कूल पंति बार गुर्त मे गुर्त मे आसन स्कूल प्रगति वार्ता स्थान सकस्कल निर्धारिया नव साधि
හරි දැන් ඔන්න ඔය කාරණා සැලකිල්ලට යාමේදී මතක තියාගන්න අපිට වැදගත් වෙන දේ තමයි ඕක පටලව ගන්න හොඳ නෑ මොකද මේක පටලව ගත්තොත් එහෙම ප්‍රශ්නයක් දැන් මම කියන්න යන්නේ ඔයාලට හම්බෙන්නේ මෙන්න මේක තමයි පක්ෂිමේ ලිපිය මේ ලිපිය ඔයාලට හම්බෙච්ච ගම ඔයා බැලුවා මෙන්න මේ කාරණා ටික ඔන්න ඔයා කියවගත්තා තමාරා මේ පක්ෂිමේ ලිපියව කියවගෙන නෑ රැකියාවේ කටයුතු රාජකාරී වගකීම් නම් මෙන්න මේක පැහැදිලිව කියලා දෙනවා ඔයා මොනවද කරන්න ඕනේ මොනවද නොකරන්න ඕනේ කියලා එතකොට හිතන්නකෝ දැන් ඔයා ලිපිකරුවෙක් විදියට ආවා හැබැයි ටික දවසක් ඇද්දි ඔයා ආයතනයේ ලොක්කගේ වාහනේ රියදුරා විදියට කටයුතු කරනවා බැරි වෙලාව රියදුරෙක් විදියට කටයුතු කරනකොට වාහනේ ඇක්සිඩන්ට් වෙලා මොකක් හරි කඩදරයක් වුණොත් ඔයාගේ රස්සාව නැති හේතුව ඔයාට අදාළ එකක් නැහැ මේ කරලා තියෙන්නේ එහෙනම් ඔයා රියදුරෙක් විදියට වැඩ කරන්න ඕන නම් ලොක්කගේ ලියුමක් ලිඛිතව ලියුමක් අරගෙන තාවකාලිකව ඒ සඳහා ගියාට කමක් නැහැ එහෙම නැතුව හා යන් සර් මම එන්නම් කියලා එහෙම යන්න එපා හරිද සමහර තැන්වල තියෙනවා ආයතනයේ මුදල් ටික අරන් ගිහලා බැංකුවේ දානවා බැංකුවේ දානකොට සමහර අය කනලා ගිලා මමත් එක්ක යා මාත් එක්ක යන්න කියලා එහෙම අඩගාගෙන ගිහිල්ලා අන්තිමේදී මං කොල්ලා ගන්න මේ අයගේ රස්සාවලට නැති වෙච්ච තැන් තියෙනවා ඒ එයාට අදාළ එකක් නෙවෙයි නේ ඒ නිසා අදාළ දේ විතරක් කරන්න මට මතකයි පහුගිය කාලේ අර හමුදා නිලධාරී එහෙම නැත්නම් නේවිකේ හිටපු අය ගිහිල්ලා ඇතම් ඇතම් අයගේ බල්ලෝ නෑවුවා කිව්වා එතකොට නේවිකේ රජය නිලධාරියෙක්ගේ බල්ලෝ නාවන් රාජකාරී ඒකට අදාළ නැහැ එතකොට මට පෞගිය කාලේ සිද්ධියක් වුණා ඔය මධ්‍යම පළාතේ අධ්‍යාපන කාර්යාලේ ලොක්කගේ තාත්තට රසණීප වෙලා තිබුණා අවුරුදු 9ක් තිස්සේ තාත්තාව එක්කන් වෙලා හිටියේ ඒ තාත්තාව බලා ගන්න රජයේ වැටුපෙන් වැටුප් ගන්න එක්තරා නිලධාරියෙක් දාලා සේවක එයා තමයි වැටුප් කරන්නේ ඔක්කොම කරා ඒකල අවුරුදු 9ක් තිස්සේ ඉඳලා ලොක්කා පෙන්ෂන් ගියාට පස්සේ අරයාගේ භක්තිය මේ අවසානේ හොයලා බලනකොට ඒක බොරු භක්තිය राज्य ලොක්කගේ වාහනේ එලවන්න කිව්වනම් ආරක්ෂාවද නියම ගෙදර ඉන්න නෝනට ගිහිල්ලා රෙදි ටිකක් හොදලා ආයෙ. එහෙම කරන්න අවස්ථාවක් නැහැ. ඒ ඕන තරම් අපි ඒ අය දැකලා තියෙනවා. එතකොට ඒක නොකර ඉන්න ඔයාලට අයිඩියාක් තියෙනවා. කොන්ද කෙලින් තියන් කතා කරන්න පුළුවන්. මෙන්න මේ ලේඛනයත්. ඒතර මේකෙන් තමයි කියන්නේ මම මේවා කරන්නේ නැහැ කියලා. ඔයා අයින් කරන්නද ඇයි මේකේ සමාන කියලා නේද? මේකේ විරුද්ධව ඔයා වැඩ කරලා නැහැ. මේකට විරුද්ධව වැඩ කරන්නේ නැතුව මේක ඇතුලේ තියෙන දේවල් ගා කොච්චර කෙරුවත් ඔයා කිසිම දවසක එලවන්න බෑ. विस्तर संबंधे मंगा මේක මම ඔයාලට බලන්නත් දාන්න මේ රැකියාව විස්තරේ ගත් කර පස්සේ ඉංජිනේරු හා සේවා දෙපාර්තමේන්තු ආයතනයේ පිළිබඳව රැකියාව විස්තරේ මේ මධ්‍යම පළාත් සභා සහ රාජ්‍ය සේවයේ වර්තමාන නිලධාරී සේවයේ සඳහා බලවා ගත්තා. ඒතර මේකේ මේ ගත්ත ආය මේ එයාගේ නම ක්‍රියාත්මක වන දිනය පත් කිරීමට බලපවන උද්‍යලයා ගන්න ගණන මේ ආදී කොට අන්තිමේදී අනුමත කරගෙන කවුද ආණ්ඩුකාර ලේකම්. ඒතර බඳවා ගැනීම චක්‍රලේඛයේ සම්පූර්ණ මේක අස්සේ තියෙනවා හරි ඒතර මම අර කියේ සමාහරණ විභාගයක් තියෙන තමයි මේක ගන්නෙ ඒතර කාර්යක්ෂමතා කඩේ තියෙන්නේ කොයි විදියටද මේ සියලුම කරුණු කාරණා මේක අස්සේ තියෙනවා ඔයාගේ කාර්ය සාධනයේ කොයි විදියටද වැඩ කරන්න ඕනේ කොයි විදියටද ඒතර දැන් පෞද්ගලික කාල උපාධිධාරීන් බඳව ගත්තනේ ඒ උපාධිධාරීන්ට අදාළව කරුණු කාරණා තමයි මේක සැලකිල්ලට අරන් තිබ්බේ ඒතර මේ පුරප්පාඩු වලට අදාළව තුන්වෙනි ශ්‍රේණියට දෙවෙනි ශ්‍රේණියට පළවෙනි ශ්‍රේණියට පත් කිරීම කරන්නේ කොහොමද ස්ථාන මාරුකිරීම කරන්නේ කොහොමද මේ මධ්‍යම පළාත් සභාවේ රාජ්‍ය සේවා කොමිෂන් සභාව විසින් එසේ වුවද සේවයේ අවශ්‍යතාවය මත අමාත්‍යාංශය තුල අදාළ අමාත්‍යාංශ ලේකම් දෙපාර්තමේන්තු තුල දෙපාර්තමේන්තු ප්‍රධානියා විසින් ස්ථාන මාරුකිරීම කළ හැකිය. ඒතර මීට පරිබාහිරව කරන්න කිව්වොත් ඔයාලට කෑ ගහන්න පුළුවන්. සපුරාලියුතු සුදුසුකම් මේ නියදර ගණයේ ශ්‍රේණියේ වසන 9ක සේවය ඒක විශේෂ වෙන කරුණක් සම්බන්ධයෙන් සම්පූර්ණ පත් කිරීමට අදාළ නොවන කාරණා
උසස් කිරීමේ ක්‍රමවේදය සුදුසුකම් ස්ථිර පත්වීමක් විදිහට මේක යන්නේ. එතකොට මේ පත්වීම එක මේ උපාධිධාරීන් දීපු තනතුරු ටික මං ගාව තියෙනවා. මේ තියෙන්නේ ඔයාලගේ අයියලා අක්කලා හිටියනම් මෙතන ඔයාලා ඉන්නත් පුළුවන් සංවර්ධන සහකාර සංවර්ධන නිලධාරී විමර්ශන සංවර්ධන නිලධාරී වනිතා සංවර්ධන නිලධාරී නිවාස සංවර්ධන නිලධාරී ගෙවල්පුලි මණ්ඩල කලමනාකරණ සහකාර සංවර්ධන වැඩසටහන් සහකාර සැලසුම්මා වැඩසටහන් නිලධාරී සැලසුම්මා වැඩසටහන් සහකාර වෛද්‍ය ලේකන සහකාර සංඛ්‍යා ලේකන නිලධාරී සංඛ්‍යා සමීක්ෂණ නිලධාරී පරිසර නිලධාරී තොරතුරු තාක්ෂණ නිලධාරී තොරතුරු තාක්ෂණ සහකාර පූර්ණ සම්බන්ධීකරණ නිලධාරී සංචාරක ව්‍යාපෘති නිලධාරී ව්‍යාපාර සංවර්ධන නිලධාරී පූර්ණ සම්බන්ධීකරණ නිලධාරී මාර්ග පරීක්ෂක නිලධාරී වැඩසටහන් සහකාර වැඩසටහන් සහකාර තොරතුරු තාක්ෂණ වැඩසටහන් සහකාර වනිතා මනෝ උපදේශක වෝඩ් මෙම්බර්ත නිවාස පාලක සැලසුම්මා මූල්‍ය සහකාර සැපයුම් සහායක සහකාර සැලසුම්මා මූල්‍ය සහකාර මෙන්න මේ විදිහට තනතුරු 29ක් මම මේ මෙතන දාපු රැකියා නාම කීයක් තියෙනවද මෙතන 29ක් අන්තර්ගත වෙලා තියෙනවා පැහැදිලිද එතකොට මෙන්න මේ වගේ කරුණු කාරණා පැහැදිලිවම මේක ඇතුළත් වෙලා තියෙනවා එතකොට විභාගයක් තියෙනවානේ විභාග පරිපාලිය තියෙන්නේ කොහොමද මේ ආදී සියල්ලක්ම මේ පස්සේ තියෙනවා හරිද ඔය මම කතා කරේ රැකියා විස්තරය එහෙනම් පිළිවිතරයක් ඒ පාසියෙම තියෙනවා ඒක ගැනත් අපි කතා කරමු එතකොට රැකියා පිරිවිතරයට මම හිතන්නේ වෙලාව මදි වෙයි අපිට රැකියා පිරිවිතරේ මාතෘකාව ලියලා තියාගන්නකෝ රැකියා පිරිවිතරේ කියලා රැකියා පිරිවිතරේ ඒක රැකියා පිරිවිතරේ මම එහෙනම් ඔයාලත් එක්ක කතා කරන්න ලබන සතිය පටන් ගන්නකෝ රැකියා පිරිවිතරේ අපිට ඉවර කරන්න පුළුවන් රැකියා පිරිවිතරේ ඉවර කරලා ඒත් එක්කම අපි පටන් ගමු ඊගා මාතෘකාව මානව සම්පත් සැලසුම් කිරීම පටන් ගන්නවා. එතකොට මම මාතෘකාව විදිහට ලබන සති දාන්නේ මානව සම්පත් සැලසුම් කිරීම. හැබැයි මානව සම්පත් සැලසුම් කිරීමට ඉස්සෙල්ලා රැකියා පිරිවිතරය මේ කාරණා ටික ඉවර කරනවා. හැබැයි කෝකටත් මෙහෙම කරමු දෙන්න. කවන්නේ පොඩි වෙලාවක් ගන්නකො ලියාගන්න මාතෘකාව රැකියා පිරිවිතරේ. ඒක පොඩි දෙයක් මම ඉවර කරලම දාන්න රැකියා පිරිවිතරේ. රැකියා පිරිවිතර ලියා ගන්න මේව ලියමු යම් නිශ්චිත රැකියාවක් කාර්යක්ෂමව සඵලදායකව ඉටු කිරීම සඳහා අදාළ සේවා දායකයා සතු විය යුතු දැනුම කුසලතා හා ආකල්ප මෙන්ම අනෙකුත් සුවිශේෂී හැකියාවන් පිළිබඳව තොරතුරු ඇතුළත් කරමින් පිළියෙල කරන්නා වූ ලේඛනයේ වේ රැකියා පිරිවිතරයක ප්‍රධාන වශයෙන් පහත කරුණු ඇතුළත් වේ. ඒකේ පළවෙනි කාරණා වෙනස් වෙන්නේ නැහැ. ලියාගන්න රැකියාව හඳුනා ගැනීමේ තොරතුරු. අන්න ඕක තමයි සමාන ලක්ෂණ කියලා කියන්නේ. රැකියාව හඳුනා ගැනීමේ තොරතුරු. ඒකේ අර කරුණු පහ එහෙම්මමයි වෙනස් වෙන්නේ නැහැ. මොකද්ද රැකියා නාමය? රැකියා අංකය?
රැකියා පන්ති එහෙම නැත්නම් ශ්‍රේණිය ඊට පස්සේ ප්‍රධානියා හරිද ඒක දෙවැනියක මෙන්න මේ දෙවැනියක වෙනස් වෙනවා දැන් මේක කිව්වේ රැකියා කටයුතු රාජකාරී වගේ කියන්නේ මේකේ කතා කරන්නේ ඒක නෙවෙයි මේක ලියා ගන්න රැකියාව සාර්ථකව ඉටු කිරීම සඳහා රැකියාව සාර්ථකව ඉටු කිරීම සඳහා අවශ්‍ය දැනුම කුසලතා කුසලතා ආකල්ප अध्यापन सुसुदम आदि अध्यापन सुसुदम आदि ඊගවට අයන් ඒකේ රැකියාව සාර්ථකව ඉටු කිරීම සඳහා රැකියාව සාර්ථකව ඉටු කිරීම සඳහා අවශ්‍ය විශේෂ කුසලතා විශේෂ කුසලතා හරිද රයිට් යටින් තරුවක් දාලා මෙහෙම ලියා ගන්න අර උදාහරණෙම අපි ගමු ඇඟලුම් කර්මාන් ශාලාවක ඇඟලුම් කර්මාන් ශාලාවක මානව සම්පත් විධායකයෙක් සඳහා සකස් කරන ලද රැකියා පිරිවිතරයක් පහත වේ සකස් කරන ලද රැකියා පිරිවිතරයක් පහත වේ ඒකේ මූලික කරුණු ටික වෙනස් වෙන්නේ නැහැ ඒකේ හැමමම ටග් ගාලා දාගන්න ඈ මොකද්ද මූලික කාරණා ටික මෙන්න මේ ටික රැකියාව හඳුනා ගැනීමේ තොරතුරු මෙතන රැකියා විස්තරය කියලා තියෙන එකේ විස්තරේ නෙවෙයි පිරිවිතරය කියලා දාගන්න රැකියා පිරිවිතරේ මානව සම්පත් විදාය හරි නේද රැකියා විස්තරේ නෙවෙයි රැකියා පිරිවිතරේ මානව සම්පත් විදාය ඒකේ හරියට වැදිලා නැහැ ඒ නිසා ඔයාලා අර රෝම ඉලක්කම් 1 2 3 කියලා පිළිවෙලට දාගන්න මම කියන්නේ රැකියාව හඳුනා ගැනීමේ තොරතුරු ටික වෙනස් වෙන්නේ නැහැ ඒකේ 1 රැකියා නාමය මානව සම්පත් විදාය කලින් එකෙත් ලිව්වේ රෝම ඉලක්කම් 2 රැකියා අංකය HRM 02 රැකියා පන්තිය සහ ශ්‍රේණිය විධායක 3 පන්තිය ඊගාවට දෙපාර්තමේන්තු ඒකකේ මානව සම්පත් කළමනාකරණ පහා ප්‍රධානියා මානව සම්පත් කළමනාකරු ඊට පස්සේ මේකේ වැදගත් එක තමයි අධ්‍යාපන සුසුකම් සහ පුහුණුව ඒකට ඕන නම් ඔයාලා ලියා ගන්න මොකද්ද ඒ දෙවැනි එක යට තිබෙන්නේ මොනවද රැකියාව සාර්ථකව ඉටු කිරීම සඳහා අවශ්‍ය දැනුම කුසලතා ආකල්ප පුහුණුව හා අධ්‍යාපන සුසුකම් කියලා දාන්න රැකියාව සාර්ථකව ඉටු කිරීම සඳහා අවශ්‍ය වන දැනුම කුසලතා ආකල්ප පළපුරුද්දහ අධ්‍යාපන ඔය කියපු කාරණාව තමයි ඔතෙන් දෙන්න ඕන අපි දාමු මෙහෙම ඒ අර්ථේ මානව සම්පත් කළමනාකරණය පිළිබඳ පිළිගත් විශ්වවිද්‍යාලයකින් ලද මානව සම්පත් කළමනාකරණය පිළිබඳ පිළිගත් විශ්වවිද්‍යාලයකින් ලද උපාධියක් තිබීම හා වසර දෙකක සේවා පළපුරුද්දක් තිබී වසර දෙකක සේවා පළපුරුද්දක් තිබී හරි
මේ යගේ විශේෂ කුසලතා යටතේ අපි දාමු විශේෂ කුසලතා රැකියාව සාර්ථකව ඉටු කිරීම සඳහා අවශ්‍ය විශේෂ කුසලතා ඉංග්‍රීසි භාෂාව සතුටුදායක ලෙස භාවිතා කිරීමට ඇති හැකියාව ඉංග්‍රීසි භාෂාව සතුටුදායක ලෙස භාවිතා කිරීමට ඇති හැකියාව ඊගොඩ පරිගණක හා මානව සම්පත් කළමනාකරණයට අදාළ පරිගණක මුදුකාංග පරිගණක හා මානව සම්පත් කළමනාකරණයට අදාළ පරිගණක මුදුකාංග භාවිතා කිරීමට ඇති හැකියාව භාවිතා කිරීමට ඇති හැකියාව ඊට පස්සේ දාගන්න ඉහත සඳහන් තොරතුරු සත්‍ය හා නිවැරදි බවට සහතික කරමි කියලා ලියලා අදාළ සේවාදායකයාගේ අත්සන අදාළ දෙපාර්තමේන්තු ප්‍රධානියාගේ අත්සන දිනය එක වෙනස් වෙන්න අරක විදියමයි සකස් කළ නිලධාරියාගේ නම මේක වෙනස් වුණේ එහෙනම් මෙන්න මේ අධ්‍යාපන සුසුකම් සායේ පළපුරුද්ද ඒ වගේම විශේෂ කුසලතා හරිද එහෙනම් ওই කරුණු කාරණා ටිකත් එක්ක මම ඔන්න රැකියාව පිළිවිතරයත් ඔතනින් කතා කරලා ඉවර වෙනවා රැකියාව විස්තරය හා පිරිවිතරය ඇත්තම සකස් කිරීම සංවිධාන විසින් සිද්ධ කරනවා මේවා පරිහරණය කිරීම අනිවාර්යයෙන්ම අපි කොහොම පරිශීලනය කිරීම වැදගත් වෙනවා මම ඔයාලට රැකියාව විස්තරයේ පිරිවිතරයට අදාළ රජයේ නිකුත් කරපු දේවල් ටික විස්තර හා පිරිවිතරයන් ටික මේ සතියේ ගෲප් එකකට දානවා ගෲප් එකෙන් බලා ගන්න මේක print එකක් ගන්න ඕනේ මම කරුණු කාරණා ගොඩාක් දාන නිසා print එකක් ගන්න හැබැයි කියවගෙන තියාගන්න හරිද කියවගෙන තියාගන්න ඒක වටිනවා හරි එහෙනම් අපි අදට මේ කාරණාව මෙතන ඉවර කරනවා මතක තියාගන්න තාම සමහර අයට ඇප්ලිකේෂන් එක දාලා ලියාපදිංචි ගාස්තු දෙවා ගන්න බැරි වෙච්ච අය කීප දෙනෙක් ඉන්නවා කියලා කිව්වා කොහොම නමුත් මූලිකව අපි සිසුන් 500 දෙනෙකුට මූලික අවස්ථාව දීලා තියෙනවා දැන් මම හිතන්නේ 500 හරි වෙන්න ඕනේ කොහොම නමුත් ඔයාලා යාළුවෝ ඉන්නවා නම් තාම 10ක් 15කට හරි අවස්ථාවක් ඇති එයාට ඒ අවස්ථාව අපි දෙන්න ගැටලුවක් නැහැ ගියපාරත් 550කට වගේ ආසන්න ප්‍රමාණයකට මේ අවස්ථාව අපි දුන්නා. එහෙනම් මතක තියාගන්න දැන් අපි මාසයක් ඉවරයි. මේ සතියේදී මේ දක්වා කරපු සියලුම කරුණු කාරණාවට අදාළව PDF එකක් මම group එකට දානවා. group එකෙන් ඔයාලා ගන්න. ඒ වගේම YouTube channel එක මතක තියාගන්න ડોક્ટર සිසිල සල්ලප්පු ආරච්චි කියලා ගෙවුවට පස්සේ ඒක subscribe කරලා තියාගන්න. ඒකට video දානවා. දාපු ගමන් බලන්න පුළුවන්. හතරවෙනි video එකක් මේ සතිය ඇතුළත upload කරනවා. දැනට videos තුනක් දාලා තියෙන්නේ. හරිද? right. එහෙනම් අද දවසේ සම්බන්ධ වෙච්ච සියලු දෙනාටම බොහොමත්ම ස්තුතියි. නැවත අපි හම්බ වෙනවා ලබන සතියේ ඉරිදා උදේ 10:00ට. ඉතින් සියලු දෙනාටම සුබම සුබ සතියක්. සතුටින් බොහොම පරිස්සමෙන් කාලය ගත කරන්න. බොහොම ස්තුතියි.